අයිබන් ළමයි හැමෝටම සුබ සන්ධ්‍යාවක් ඔක්කොමලාට. හරි එහෙනම් අද දවසේ අපි වැඩ ආරම්භ කරමුද? හරි ඔන්න එහෙනම් පෙබරවාරි 2 වෙනි සතිය අද ආරම්භ වෙන්නේ. අපි පළවෙනි සතිය තුල ඉගෙන ගත්ත අවසානයේ මම අන්තිමට වැඩ නතර කරද්දී ඔයාලත් එක්ක ආරම්භ කරා ප්‍රතිශත සම්බන්ධ කාරණා ටික. හරි භාග ටික අවසන් කරලා අපි ප්‍රතිශත පාඩම ආරම්භ කරා. එහෙම නේද? අන්තිමට මම ලාභයක් කියන්නේ මොකක්ද? අලාභයක් කියන්නේ මොකක්ද? අන්න එතනින් තමයි වැඩ නතර වුණේ. ඊට පස්සේ ඔයගලන්ට හෝම්වර්ක් එකක් විදිහට කරන්නයි කියලා කිව්වා. ප්‍රතිශත පාඩම කියන්නේ අපේ 4 වෙනි පාඩමේ පළවෙනි අභ්‍යාසය. එහෙම නේද? බලන්නකෝ අපි අන්තිමට වැඩ නතර කරලා ඉවර වුණේ. හරි මොකක්ද ලාභයක් කියන්නේ මොකක්ද අලාභයක් කියන්නේ? ඔන්න ඔතනින් තමයි අපි වැඩ නතර වුණේ. එහෙම නේද? අපි කරන වියදමට වඩා වැඩි මුදලකට යම් කිසි භාණ්ඩයක් අපිට අලෙවි කරගන්න පුළුවන් වුණොත් අපි කියනවා ඒක අපිට වාසි, ඒ කියන්නේ අපිට ඒක ලාභයක් කියලා. ඒත් එක්කම අපි කරන වියදමට වඩා අඩු මුදලකට අපිට යම් කිසි භාණ්ඩයක් අලෙවි කරන්න සිද්ධ වුණොත් අන්න අපි කියනවා ඒක අපිට වෙච්ච අවාසියක්, එහෙම නැත්නම් අපිට සිද්ධ වෙන අලාභයක් කියලා. හරි අවාසියක් කියන්නේ අපේ අලාභයක් කියන එක. ඕක තමයි ගිය සතිය තුළ මොකක්ද ලාභය මොකක්ද අලාභය කියන්නේ කියලා දුන්නේ. දැන් රුපියල් 1000කට භාණ්ඩයක් අපි මිලදී අරගෙන අපි වෙලෙන්දෙක් නම් අපි රුපියල් 1000කට භාණ්ඩයක් මිලදී අරගෙන අපිට පුළුවන් නම් ඒක රුපියල් 1200කට විකුණ ගන්න. අන්න එතනදී අපිට යම්කිසි වාසියක් සිද්ධ වෙනවා. අන්නේ වාසිය තමයි අපි කියන්නේ අපේ වෙළඳාමේ මොකක් කියලාද? ලාභය කියලා. හැබැයි අපි රුපියල් 1000කට මිලදී ගත්ත භාණ්ඩයක් අපිට අලෙවි කරගන්න එහෙම නැත්නම් විකුණන්න පුළුවන් උනේ රුපියල් 800කට නම් අපි රුපියල් 1000ක් වියදම් කළා අපි විකුණන්නේ රුපියල් 800කට නම් අන්න අපි කියන එක අපිට වෙච්ච පාඩුවක් කියලා. හරි මේ පාඩුව එහෙම නැත්නම් ඒ අවාසියට අපි කියන මොකක් කියලාද? ඒ කියන භාණ්ඩයේ අලාභය කියලා. ඔච්චරයි මම ගිය සතියේ අන්තිමට වැඩ නතර කරද්දි කිව්වේ කරන්න කියලා මට මතක විදියට. එහෙම නේද? අපි ඒ වැඩේ ඉස්සෙල්ලා බලමු. එහෙමනම් මොකද්ද ලාභය? මොකක්ද අලාභය කියන්නේ කියන එක. වගුවක් පුරවන්න කිව්වා අන්තිමටම ඔයගලන්ට. හරි ඒ ටික බලමු එහෙමනම්. මම හිතනවා අපේ ළමයි බහුතරයක් මේ වැඩේ සම්පූර්ණ කරලා ඇති කියලා ලාභය සහ අලාභය පිළිබඳව. එහෙම නේද? හරි 4.1 අභ්‍යාස මාලාව තමයි අපි බලන්න කිව්වේ. හරි පළවෙනි එක 4.1 අභ්‍යාස මාලාව තුල කරන්න කිව්වා. දී ඇති තොරතුරු අනුව පහත වගුවේ ස්ථාන පුරවන්න තියෙනවා. අපිට භාණ්ඩ කිහිපයක් දීලා තියෙනවා. ඒවායේ ගත් මිල හෝ එහෙම නැත්නම් නිෂ්පාදන වියදම ඒත් එක මේ භාණ්ඩේ විකුණන මිල ඒත් එකට ලාභයක්ද එහෙම නැත්නම් අලාභයක්ද බව ඒ ලාභය හෝ අලාභයේ මිල රුපියල් වලින් කොච්චරක් වෙනවද අන්න ওই කාරණා ටික තමයි බලන්න තියෙන්නේ මුලින්ම. හරි බලමුද එහෙමනම් ගන්නකො රතු පෑන ළඟට තමා කරා හරිද කියලා හරි වැරදි ටික දාගෙන යමු ටක් ගාලා. හරි පළවෙනි එක ඔර්ලෝසුව ගත්තොත් අත් ඔර්ලෝසුව ගත්තොත් රුපියල් 500කට තමයි අරගෙන තියෙන්නේ වෙලෙන්දා. නැවතත් කියනවා මේ ලාභ හෝ අලාභ සිද්ධ වෙන්නේ කාටද? අන්න ඒකත් ඔළුවේ තියෙන්න ඕනේ. හරි මේ ලාභය හෝ අලාභය සිද්ධ වෙන්නේ කාටද? ඒ සියල්ල සිද්ධ වෙන්නේ වෙලෙන්දට. හරි මොකද හිතන්නේ? හොඳයි විමර්ශ කියනවා. හරි ඔර්ලෝසුව අත් ඔර්ලෝසුව 500කට අරන් 750කට තමයි වෙලෙන්ද විකුණලා තියෙන්නේ. ඉතින් වෙලෙන්දට ඒක ලාභද අලාභද? මොකද හිතන්නේ? ඉතින් හරි සරල ප්‍රශ්නයක් නේ. 500ට අරගෙන 750ට විකුණලා තියෙන්නේ. 500ට වෙලෙන්ද අරගෙන 750ට වෙලෙන්ද විකුණලා තියෙන්නේ. ඉතින් වෙලෙන්ද රුපියල් 500කට අරගෙන 750කට විකුණලා. ඉතින් ඒක වාසිද අවාසිද? චූටි දෙයක් නේ. මොකද හිතන්නේ? ඒක වාසියක්. ඒ කියන්නේ වෙලෙන්දට ඒක ලාභයි. ඒක ලාභයක්.
ඒ ලාභය වෙන්නේ කොච්චරක්ද ඉතින්? හරි සිම්පල් නේ. 500ට අරන් 750ට විකුණලා දෙන්නේ. පොඩි දෙයක්. ඔව් යසිරු කියනවා හරි. රුපියල් කීයක ලාභයක් තියෙනවද? රුපියල් 250ක ලාභයක්. විමුක්ති මං හිතන්නේ ඔක අමාරුයි කියලා. ලාභයක් තියෙන්නේ 500ට වෙලෙන්ද අරගෙන 750ට වෙලෙන්ද විකුණනවා. ඉතින් 500ට ගත්ත භාණ්ඩයක් අපි 750ට විකුණුවොත් ඉතින් අපිට ඒක වාසි නැද්ද? වෙලෙන්දට වාසියක් නැද්ද? අනිවාර්යෙන් වාසියක් තියෙනවා. ඒ වාසිය කොච්චරද? රුපියල් 250. ඊළඟට පාසල් බෑගයක් වෙලෙන්ද 1200කට මිලදී අරගෙන එහෙම නැත්නම් නිෂ්පාදනය කරලා 1050කට තමයි විකුණන්නේ. ඔව්. එතකොට 1200ක් වියදම් කරනවා. විකුණන්නේ හැබැයි 1050ට. ඉතින් වෙලෙන්දට ඕක ලාභද? නැහැනේ. ඕක අලාභයි. එහෙනම් එතන තියෙන්නේ අලාභය. කොච්චර කලාභයක්ද? එහෙනම් 1200න් 1050ක් අඩු කරොත් රුපියල් 150ක අලාභයක් සිද්ධ වෙනවා. හරි විමර්ශ කියනවා හරි. අලාභය ඇවිල්ලා රුපියල් 150යි. අලාභය ඇවිල්ලා රුපියල් 150යි. 150ක අලාභයක් සිද්ධ වෙනවා. හරිද? ඊළඟ කාරණේ අපිට දීලා නැහැ ගණක යන්ත්‍රයේ ගත්ත මිල. හැබැයි දීලා තියෙනවා විකුණුම් මිල. ලාභය කොච්චරක්ද? රුපියල් 300ක් කියලා දීලා තියෙනවා. එහෙනම් ළමයි ලාභය රුපියල් 300ක් ගන්න නම් වෙලෙන්ද භාණ්ඩේ නිෂ්පාදනය කරලා තියෙන. එහෙම නැත්නම් වෙලෙන්ද භාණ්ඩේ අරගෙන තියෙනවා ඇත්තේ කීයට වෙන්න ඕනේ? කීයට අරන්ද 1800ට විකුණන්නේ නැත්තේ? අන්න හරි. කීයට අරන්ද? රුපියල් 1500කට තමයි භාණ්ඩේ වෙලෙන්ද ගන්න නැත්තේ. එහෙම වුණොත් නේද එයාට රුපියල් 300ක ලාභයක් තියාගෙන 1800කට විකුණන්න පුළුවන් වෙන්නේ නැත්තේ. අන්න හරි. ඇයි? ලාභයින වෙලෙන්දට කොච්චරක ලාභයක්ද? රුපියල් 300ක ලාභයක්. එහෙනම් වෙලෙන්ද අනිවාර්යෙන් ওই භාණ්ඩේ මිලදී අරගන්න නැත්තේ 1500ට. හරි නේද දැන්? පැහැදිලිද? සුබෝධයට පැහැදිලිද වැඩේ? මොකද්ද මෙතන වෙන්නේ කියන එක? එහෙනම් 1500ට ගණක යන්ත්‍රයේ වෙලෙන්ද මිලදී අරගෙන වෙලෙන්ද 1800කට තමයි විකුණන්නේ ගණක යන්ත්‍රය. අන්න රුපියල් 300ක ලාභයක් තියෙනවා. ඊළඟ කාරණේ බීම බෝතලේ අලාභයිලු විකුණලා දෙන්නේ 750ට 175ක අලාභයක් සිද්ධ වෙලා. එහෙනම් වෙලෙන්ද බීම බෝතලේ කීයටද ගන්න නැත්තේ? අන්න හරි. කට්ටියට වැඩේ පැහැදිලි. රුපියල් 925කට. ඇයි? අලාභ නම් අනිවාර්යයෙන්ම ඒ වෙලෙන්ද වියදම් කරලා තියෙනවා විකුණුම් මිලට වඩා වැඩියෙන්. කීයක් වැඩියෙන්ද? 175. එහෙනම් 750ට 175ක් එකතු කරන්න. අන්න එනවා 925. එහෙනම් 925ට වෙලෙන්ද භාණ්ඩේ අරගෙන විකුණලා තියෙන්නේ 750ට. අන්න පාඩුයි. කොච්චරක් පාඩුද? 175ක් පාඩුයි. අන්න වැඩි. ඊළඟ කාරණෙත් අලාභයක් තියෙනවලු රුපියල් 50ක. එහෙනම් වෙලෙන්ද භාණ්ඩේ විකුණන්න ඕනේ කීයටද? 350ට තමයි අරන් තියෙන්නේ. එහෙනම් 50ක ලාභයක් තියලා විකුණනවා කියන්නේ කීයටද වෙලෙන්ද ඔය කියන භාණ්ඩේ එහෙමනම් විකුණන්නේ නැත්තේ? රුපියල් 300කට වෙන්න ඕනේ. ඔව්. රුපියල් 300කට. sorry. රුපියල් 300කට තමයි විකුණන්න ඕනේ. එහෙනම් 350ට අරගෙන 300කට තමයි විකුණලා තියෙන්නේ. ඒ නිසා තමයි 50ක ලාභයක් වෙලා තියෙන්නේ. හරිද? ඊළඟ කාරණේ ගත්තොත් කවකටු පෙට්ටිය. ලාභයක් තියෙනවා රුපියල් 75ක. වෙලෙන්ද භාණ්ඩේ අරගෙන තියෙන්නේ 275ට. එහෙනම් 75ක ලාභයක් තියාගෙනනේ විකුණනවා ඇත්තේ. එහෙනම් මොකද කියන්නේ? කීයටද එයා විකුණන්නේ නැත්තේ එහෙමනම්? රුපියල් 350කට. අන්න හරි. රුපියල් 350කට. එහෙනම් වෙලෙන්ද භාණ්ඩේ විකුණන්නේ නැත්තේ 350කට. එහෙනම් 275කට ගත්ත භාණ්ඩේ 350කට තමයි අලෙවි කරලා තියෙන්නේ. අන්න එතකොට තමයි 75ක ලාභයක් තියෙන්නේ. වැඩේ පැහැදිලිනේ කට්ටියට දැන්? ඔන්න කවකටු පෙට්ටියේ කාරණේ. එකකද? හරි නේද? දැන් මේ මුක්තිට මම හිතන්නේ වැඩේ පැහැදිලි වෙන්න ඕනේ. චූටි දෙයක් මේක ප්‍රායෝගික දෙයක්. එදිනදා ජීවිතේ අපිට හම්බ වෙන දෙයක්. එහෙම නැතු ලොකු කාරණයක් නෙවෙයි මේක. සාමාන්‍ය පොඩි දෙයක්. අපි ගත්ත ගානට වඩා වැඩි ගානකට දෙනවා නම් අපිට ලාභයි. ගත්ත ගානට වඩා අඩු ගානකට අපි විකුණනවා නම් අපිට පාඩුයි. ඒ කියන්නේ අලාභයි.
කුඩේ පිළිබඳව යම් බලන්න. කුඩේ ගත්ත මිල දන්නේ නැහැ. හැබැයි විකුණලා තියෙන්නේ 450ට. අලාභයි රුපියල් 100ක්. එහෙනම් විමුක්ති කියන්න බලන්න මොකද්ද එහෙමනම් දැන් ඔය කියන භාණ්ඩයේ ගැනුම් මිල. එහෙම නැත්නම් ඔය කියන භාණ්ඩයේ ගන්න නැත්තේ කියලා ඉඳ කීයට වෙන්න ඕනද? එයාට රුපියල් 100ක් පාඩුයි. හරි. 100ක් එයාට පාඩුයි. එහෙනම් එයා අනිවාර්යයෙන්ම අරන් ඇත්තේ විකුණපු ගානට වඩා වැඩි ගානකට. දැන් විමුක්ති තාම කල්පනා කරන්නේ නැහැ හරියට. විමුක්ති ඔයා 350ට කුඩේ ගත්තා නම් ඔයා 450ට විකුණනවා නම් ඔයාට වාසීනේ එතකොට. ඔයාගේ අදහස 350 නම් හරි උත්තරේ ඔයා හිතන්නේ 350 නම් ඉතින් ඔයා 350ට අරගෙන 450ට විකුණනවා නම් ඔයාට අලාභ නැහැනේ. ඔයාට ලාභයිනේ විමුක්තිය එතකොට. පොඩ්ඩක් හිතන්නකෝ. වෙලෙන්ද ඔයා 350ට අරගෙන ඔයා 450ට විකුණනවා නම් ඔයාට පාඩුවක් නැහැ. ඔයාට වාසී. ඔයාට ලාභයි. එහෙම නේද? අන්න හරි. එහෙනම් අන්න ඒක තමයි කල්පනා කරන්න ඕනේ. මේක ප්‍රායෝගික වෙන්න ඕනේ. අනිවාර්යෙන් ඕක කරන්නේ ඔබ කියලා හිතන්න ඕනේ. එහෙනම් කීයටද මේ අරන් දෙන්නේ? 550ට. එහෙම ගත්තොත් තමයි 450ට විකුණද්දී ඔයාට පාඩුවක්. ඔයාට අලාභයක් වෙන්නේ. තේරුණාද? 550ට අරගෙන 450ට විකුණනවා. එතකොට ඔයා වැඩි ගානකට මිලදී අරගෙන අඩු ගානකට විකුණනවා. ඔයාට පාඩුයි. අන්න ඒක තමයි කල්පනා කරන්න ඕනේ. හරි අවසාන එක සරප්පු කුට්ටම විමුක්ති හිතන්න බලන්න. ඔයාට ලාභයි. ඔයාට ලාභයක් තියෙනවා. රුපියල් 150ක ලාභයක්. එහෙනම් ඔයා මේ සරප්පු කුට්ටම ගන්න නැති කීයද? දැන් ඔයා වෙලෙන්දා. ඔයා හිතන ඔයා වෙලෙන්දා කියලා හිතාගෙන. එහෙනම් ඔයා කීයටද ගන්න නැත්තේ? හොඳට හිතන්න. හොඳට හිතන්න. 150ක් ලාභයි. 150ක් ලාභයි. ඔව්. මොකද හිතන්නේ? නෑ. කවුද අපේ යසිරු? එහෙම නෙවෙයි. කුට්ටමක් කියන්නේ සම්පූර්ණයෙන් එකක්. තනි සරප්පුවක් විකුණන්නේ නෑනේ අපි. අපි විකුණනවා නම් සරප්පු කුට්ටමම තමයි විකුණන්නේ. හරිද යසිරු? ඔයා හිතපු දේ මට තේරුණා. ඒ වුණාට මේක එහෙම නෙවෙයි. මොකද හිතන්නේ? එහෙනම් එයා සරප්පු කුට්ටම ගන්න නැති කීයටද? රුපියල් 550කට. ඇයි යාට ලාභයිනේ 150. එහෙනම් 550ට අරගෙන 150ක ලාභයක් තියාගෙන යා රුපියල් 700කට විකුණනවා. සුබෝධ 600කට නෙවෙයි සුබෝධ. 150ක් ලාභයි. එහෙනම් 550කට සුබෝධ ගන්න ඕන. 550කට අරගෙන 700ට වික්කොත් තමයි අන්න 150ක ලාභයක් තියෙන්නේ. එහෙම නේද? 550ට මිලදී අරගෙන 700ට වික්කොත් තමයි ඔයාට 150ක ලාභයක් තියෙන්නේ. හරි නේද? ඔන්න වගුව පළවෙනි ගාන අඩුපාඩු තියෙයි නම් ඉක්මනට හරි ගස්ස ගමු. මම හිතනවා ගොඩක් පිරිස හරි උත්තරේ වල තිබ්බා. හොඳයි ගොඩක් කට්ටියට වැඩේ ප්‍රායෝගික දේ. මේක එදිනදා ජීවිතේ භාවිතා වන සාමාන්‍ය දෙයක් ඉතින්. හරි. ඔන්න එහෙනම් දෙවෙනි ගාන. දෙවෙනි ගානේදී කියනවා පහත දී ඇති වෙළඳාම් යුගලයේ අතරින් වැඩි ලාභයක් සහිත වෙළඳාම් කුමක්දයි තෝරන්න. මොකද කියන්නේ? වැඩි ලාභයක් සහිත වෙළඳාම කුමක්දයි තෝරන්න. පළවෙනි එකේ තියෙනවා අවස්ථා දෙකක්. ඒකේ පළවෙනි අවස්ථාවද දෙවෙනි අවස්ථාවද වැඩි ලාභයේ තියෙන්නේ කියලා යහන්න. රුපියල් 50ට මිලදී අරගෙන 60ට විකුණනවා. රුපියල් 50ට මිලදී අරගෙන 55ට විකුණනවා. මොකද්ද වැඩි ලාභයක් තියෙන්නේ? පළමු අවස්ථාවද දෙවෙනි අවස්ථාවද? 50ට අරන් 55ට විකුණන එකද 50ට අරන් 60ට විකුණන එකද? පළවෙනි අවස්ථාව නේද? වඩා වැඩි ලාභයක් තියෙනවා. මොකද 50ට අරන් 60ට විකුණනවා කියන එක මේක තමයි වැඩි ලාභයක් තියෙන්නේ. එහෙම නේද? 50ට අරන් 60ට විකුණද්දි මෙතන ලාභේ වැඩි. මෙතන ලාභේ අඩුයි. මෙතන ලාභේ රුපියල් 5යි, මෙතන ලාභේ රුපියල් 10යි. එහෙනම් පළවෙනි එකේදී වැඩි ලාභයක් තියෙන්නේ පළවෙනි එක මේක. වැඩි ලාභයක් සහිත එක තෝරලා ලිව්වා නම් හරි. 50ට අරන් 60ට විකුණනවා කියන එක. ඒක තමයි වැඩි ලාභයක් තියෙන්නේ. හරිනේ? දෙවෙනි එක ගත්තොත් 40ට අරන් 60කට විකුණනවා. 50ට අරන් 60කට විකුණනවා. මොකද හිතන්නේ? වැඩි ලාභයක් තියෙන්නේ මොන අවස්ථාවේද? ඒකෙත් පළවෙනි අවස්ථාවේ. ඇයි? මෙතන ලාභේ 20යි. මෙතන ලාභේ 20යි, අනික ලාභේ 10යි. වැඩි ලාභයක් තියෙන්නේ ඒක. මේක 10ට මිලදී ගත්ත පෑනක් 15ට. 25ට මිලදී ගත්ත පෑනක් 28ට. මොකද හිතන්නේ? ඒකෙත් ඇවිල්ලා පළමු අවස්ථාව. එහෙම නේද? එතන රුපියල් 5ක ලාභයක් තියෙනවා.
අතන රුපියල් 3ක ලාභයක් තියෙනවා. අවස්ථා තුනේදීම වඩා වාසිදායක වෙළඳාම් වෙන්නේ පළමු අවස්ථාව. හරි ඔන්න ප්‍රශ්න අංක 2. අවස්ථා තුනේදීම වැඩි ලාභයක් තියෙන්නේ මොන අවස්ථාවද කියන එකයි අහන්නේ. ඒක පැහැදිලිනේ. සාමාන්‍ය එදිනෙදා අපිට භාවිත වැඩි ලාභයක් තියෙනවා කියන්නේ ඉතින් ඒක තමයි වාසිදායක වෙළඳාම්. අපෙන් අහන්නේ වාසිදායක වෙළඳාම් මොකක්ද කියලානේ. හරි. හරි අපි යම් බලන්න ප්‍රශ්න අංක 3. හරි යසිරු. හොඳයි ප්‍රශ්න අංක 3 අපිට කියනවා මෙහෙම කාරණයක්. මොකක්ද? වෙළෙන්දෙක් රුපියල් 3 බැගින් රමුණන් ගෙඩි 100ක් මිලදී ගත් අතර ඉන් ගෙඩි 10ක් නරක් දී ඇති නිසා ඉවත් කර ඉතිරි ඒවා රුපියල් 5 බැගින් විකුණුවේ. ය වෙළඳාමෙන් ඔහු ලබන්නේ ලාභයද අලාභයද යන නිර්ණය කරන්න. ඉස්සල්ලාම එහෙමනම් වෙළඳාමකින් අපිට සිද්ධ වෙන්නේ ලාභයක්ද අලාභයක්ද කියන එක බලන්න පළමුව අපිට සිද්ධ වෙනවා අපි දැන් වෙලෙන්දානේ අපි කතා කරන්නේ වෙලෙන්දා අපි වෙලෙන්දෙක් කියලා හිතාගෙන අපි බලමු වෙලෙන්දාට ගියපු වියදම කොච්චරද වෙලෙන්දාගේ වියදම බලමු කොච්චරද කියලා. එයා කොච්චරක් සල්ලි වියදම් කරාද කියලා. එයා දැන් ඔය රඹුටන් ගෙඩි ගේන්න එපයි 100ක්. වෙලෙන්දාගේ වියදම අපි බලමු ඉස්සලාම කොච්චරද කියලා. වෙලෙන්දාගේ වියදම එක ගෙඩියක් රුපියල් 3 ගානේ ගේන්නේ. එහෙනම් රුපියල් 3 ගානේ ගෙඩි 100ක් ගේනවා. එහෙනම් වෙලෙන්ද වියදම් කරලා තියෙනවා කොච්චරද රුපියල් 300ක්. හරිද? වෙලෙන්ද වියදම් කරලා තියෙනවා රුපියල් 300ක්. එහෙනම් අපි බලමු වෙලෙන්දා ගේ ආදායම. ඒ කියන්නේ ඔක්කොම ටික විකුණලා එයාගේ අතට ආපු සල්ලි ටික. වෙලෙන්දාගේ ආදායම කොච්චරද කියලා. මොකද හිතන්නේ වෙලෙන්දාගේ ආදායම වියදම රුපියල් 300යි. ගෙඩියක් විකුණන්නේ රුපියල් 5 ගානේ. එහෙනම් 5 ගානේ අපි 5 වැඩි කරන්න ඕනේ කීයෙන්ද කියන්නකෝ බලන්න. ඔව් විමුක්ති කියනවා 5 ගුණ කරන්න ඕනේ 100ෙන් කියලා. ඔව් විමුක්ති ව්‍යාපාරයක් කරගන්න හම්බ වෙන්නේ මේ ටික කල්පනා කරේ නැත්තම් විමුක්ති. මොකද හිතන්නේ 5 ගුණ කරන්න ඕනේ 100ෙන් කියලා අපේ විමුක්ති කියනවා. අනිත් අය එකඟ දෙයකට එකඟ නෑලු අනිත් කට්ටිය. විමුක්ති හොඳට හිතන්න ඕනේ. හොඳට හිතන්න ඕනේ විමුක්ති. විමුක්ති කල්පනා කරන්නේ නැතුව පිළිතුරු දෙන්න. ඉතින් එයා ගෙඩියක් රුපියල් 5 ගානේ තමයි විකුණන්නේ. විමුක්ති ගෙඩි 100ක් විකුණන්නේ නෑ එයා. එයාගේ ආදායම එන්නේ ගෙඩි කීයකින්ද? මොකද හොඳට කියවලා බලන්න. කීයකින්ද? ඔව්. ගෙඩි 90යි. ඇයි? ගෙඩි 10ක් අපතේ යනවා. නරක වෙච්ච හින්දා. එහෙනම් එයා ගෙඩියක් රුපියල් 5 ගානේ ගෙඩි කීයද විකුණන්නේ? ගෙඩි 90යි විකුණන්නේ. එහෙනම් එයාගේ ආදායම කියන්නේ 5/90. පැහැදිලි නේද? එහෙනම් රුපියල් 450ක ආදායමක් තියෙනවා. එහෙනම් වෙලෙන්දාට ලාභයක්ද තියෙන්නේ අලාභයක්ද තියෙන්නේ? මොකද හිතන්නේ? වෙලෙන්දාට ලාභයක් ඇත. ඇයි මං එහෙම කියන්නේ වෙලෙන්දාට ලාභයක් ඇත කියලා. ඉතින් එයා වියදම් කරලා තියෙන්නේ 300යි. වෙලෙන්දට හම්බ වෙලා තියෙනවා ආපස්සට කොච්චරද? රුපියල් 450. එහෙනම් වෙලෙන්දාගේ ලාභය වෙන්නේ 450න් 300ක් අඩු කරලා බලන්න කොච්චරක් ලාභද කියලා. එහෙමනම් රුපියල් 150ක් ලාභයි. රුපියල් 150ක් වෙලෙන්දට ලාභයි. අන්න හරි. තේරුණාද දැන් කට්ටියට? වෙලෙන්දා ගෙඩි 100කට වියදම් කරාට ගෙඩි 100ම විකුණන්න හම්බ වෙන්නේ නැහැ. හරිද? විකුණන්න පුළුවන් වෙන්නේ ගෙඩි 90යි. ඒයි ගෙඩි 10ක් අපතේ යනවා. හැබැයි එයා ගෙඩි 90 විකුණනවා. ඒ ගෙඩි 90 විකුණන්නේ රුපියල් 5 ගානේ. එතකොට මේ ගෙඩි 90 විකුණලා අතට එනවා ඔක්කොම 450. ඒක තමයි එයාගේ සම්පූර්ණ ආදායම. හැබැයි මේ ආදායම ගන්න එයා ඉස්සෙල්ලා මුලින්ම රුපියල් 300ක් වියදම් කරා. ඒ කියන්නේ පර්ස් එකෙන් රුපියල් 300ක් වියදම් කරනවා නැවත පර්ස් එකට 450ක් එනවා. එතකොට 450ම ලාභේ නෙවෙයි. මොකද රුපියල් 300ක් අපි ඉස්සෙල්ලා පර්ස් එකෙන් වියදම් කරනවානේ. එතකොට හරිද? එතකොට අතට එහෙම නැත්නම් පර්ස් එකට වැඩිපුර ඇවිල්ලා තියෙන්නේ කොච්චරද? පර්ස් එකෙන් 300ක් ගියා නැවත පර්ස් එකට 450ක් ආවා.
එහෙනම් වැඩිපුර පර්ස් එකට ඇවිල්ලා තියෙන්නේ කොච්චරද? අන්න හරි. 150යි වැඩිපුර පර්ස් එකට ඇවිල්ලා තියෙන්නේ. ඒ වැඩිපුර එන ගාන තමයි මොකක් වෙන්නේද? අර වෙළඳාමේ වාසිය. ඒ වාසිය තමයි අපි කියන්නේ මොකක් කියලාද? ලාභයක් කියලා. මම හිතනවා දැන් කටියට පැහැදිලි ඇති මොකද්ද උනේ කියන එක. හරිද? දැන් ගොඩක් අය කල්පනා කරනවා ඉතින් ගෙඩි නරක් වුණානේ, ගෙඩි 10ක් නරක් වුණානේ. ඉතින් කොහොමද අනේ මෙතන ලාභයක් වෙන්නේ? ගෙඩි 10ක් නරක් වුණා නම් අලාභයක් වෙන්න ඕනේ නේ. ළමයි ඔයගලන්ට හිතෙන්නේ නැද්ද? ඇත්තනේ. ගෙඩි 10ක් නරක් වුණානේ. එතකොට අපිට ඒක පාඩුවක් නේ. ඒ වුණාට පාඩුවක් වෙලා නැහැ නේ. කාට හරි පැහැදිලි කරන්න පුළුවන්ද? ඇයි එහෙම ගෙඩි 10ක් නරක් වෙලත් අපිට පාඩුවක් නොඋනේ? දැන් හරිනම් රඹුටන් ගෙඩි 10ක් ගේනවා අපි. හරිද? සෝරි රඹුටන් ගෙඩි 100ක් ගේනවා. ගෙඩි 10ක් අපතේ ගිහිල්ලානේ. එතකොට ගෙඩි 90යිනේ විකුණන්න පුළුවන්. ඒත් අපිට පාඩුවක් වෙලා නැහැනේ. ගෙඩි 10ක් අපතේ ගියා. ඒ වුණාට අපිට පාඩුවක් වෙලා නැහැ. මොකද හිතන්නේ? විමර්ශ මොකද හිතන්නේ? හරි අසුරු කියන දේ මට පැහැදිලි. ඒක හින්දා නෙවෙයි. අපි කොහොමත් ඉතින් වැඩි ගානකට තමයි විකුණන්නේ. ඔව්. මොකක් හින්දාද? මොකක් හින්දාද ප්‍රශ්නේ? අන්න හරි කට්ටියට තේරුණා. මොකක් හින්දාද අපිට ලාභයක් ආවේ? අන්න හරි බවන්තට වැඩේ පැහැදිලි. අපි ගත්තේ රුපියල් 3ට. හැබැයි අපි වික්කේ රුපියල් 5ට. එතකොට ගෙඩි 10ක් නරක් වුණත් අපි ගෙඩියක් විකුණන්නේ වැඩි ගානකට. ගෙඩියක් විකුණන්නේ වැඩි ගානකට. එතකොට අපිට අර නරක් වෙලා අපතේ යන ගෙඩි 10 අයින් වුණාට අපි අනිත් ගෙඩි විකුණන්නේ වැඩි ගානකටනේ. රුපියල් 3ට අරන් රුපියල් 5කටනේ විකුණන්නේ. ඒ නිසා අපිට පාඩුවක් සිද්ධ වෙන්නේ නැත. හැබැයි ඉතින් අපේ අපතේ යන ගෙඩි ප්‍රමාණය වැඩි වුණොත් සමහරක් විට ඒ කියන්නේ නරක් වෙන ගෙඩි ප්‍රමාණය ගෙඩි 100න් ගෙඩි 40ක් 50ක් වුණොත් එහෙම යන්න ඉතින් අපිට පාඩුයි තමයි. එතකොට නම් ඉතින් අපිට පාඩුයි තමයි. පැහැදිලිද? ගෙඩි 10යිනේ අපතේ ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා අපිට පාඩුවක් නැහැ. හරි? දැන් කවදා හරි මෙතන ඉන්න බහුතරයක් කට්ටිය මට හිතෙනවා ව්‍යාපාර කරන්න පුළුවන් කට්ටිය ඉන්නවා. ඒගොල්ලන්ට ඉතින් මේවා පැහැදිලි වෙන්න ඕනේ. හරි විමුක්ති මං හිතුවා මීට වඩා පැහැදිලි වෙන්න ඕනේ. හරි මේවා පොඩි පොඩි දේවල්. දැන් කඩේ ගියා නම් අම්මත් එක්ක තාත්තත් එක්ක මේවා හරි සිම්පල් දේවල්. හරිද? විමුක්ති තාම මට හිතෙන්නේ මේක ලොකු විදියට කල්පනා කරනවා. එහෙම දෙයක් නෙවෙයි මේක පොඩි දෙයක්. හරිද? ප්‍රායෝගික දේවල් එදිනදා ජීවිතේ අපිට හම්බ වෙන දේවල්. කල්පනා කරන්න ඕන දේවල්. හරි මේවා මේ අච්චු පොතේ තියෙන ගණන් හදලා තේරුම් ගන්න ඕන දේවල් නෙවෙයි. මේක අත්දැකීම් වලින් තේරුම් ගන්න ඕන දේවල්. හරිද? ඒක වෙන්න ඕනේ විශේෂයෙන් පිරිමි ළමයි. හරි මොකක්ද මෙතන වෙන්නේ මේ දිනදා ලෝකේ දිනදා ජීවිතේදී හම්බ වෙන දේවල්. හරිද? හරි අපි යමුද බලන්න අනිකට එහෙමනම් ඔන්න ප්‍රශ්න අංක 3ත් අවසන්. හරි ප්‍රශ්න අංක 4. ඔන්න බෝංචි ප්‍රශ්නයක් තියෙනවා. බලමු බෝංචි ප්‍රශ්නේ කවුරු හරි කරගත්තද කියලා එහෙමනම් බලන්න. අපිට කියනවා මොකක්ද වෙළඳෙක් වෙළඳෙක් කිලෝ එකක් රුපියල් 60 බැගින් බෝංචි කිලෝ 50ක් මිලදී ගන්නවා. පළමු වන දින කිලෝ එකක් රුපියල් 75 බැගින් බෝංචි කිලෝ 22ක් විකුණ ගන්න පුළුවන් වෙනවා. දෙවැනි දින කිලෝ එකක් රුපියල් 70 බැගින් ඉතිරි බෝංචි තොගයද විකුණුවේය. රෝමාංක 1. හරි මම කරන්න කිව්වේ තුන්වෙනි ප්‍රශ්නේ දක්වා විතරයිලු. එහෙමද? 1 2 3 විතරයිද කරන්න කිව්වේ? මට මතක නෑ ඒක. හරි මම මිනිත්තුවක් දෙන්නම්කෝ. හරි අපේ කට්ටිය ප්‍රශ්න අංක 4ත් අපි සාකච්ඡාවට ගමු. ටක් ගාලා ප්‍රශ්න කියවන්නකෝ. හරි මම මිනිත්තු 2ක් 3ක් දෙන්නම්. ටක් ගාලා ප්‍රශ්න කියවන්නකෝ. කියවලා try එකක් දෙන්න බලන්න. තනිව දැන් විමුක්ති මට ඕනේ මීට වඩා දෙයක් ඔබෙන්. හරි අපි එමනම් බලමුද ඔන්න ප්‍රශ්න අංක 4 පළවෙනි එක. මොකද හිතන්නේ වෙලෙන්දා එක් දිනේදී ලැබූ ලාභය සොයන්න. එහෙනම් අපි බලමු ඉස්සෙල්ලාම පළමු දින. පළමු දින හොයලා බලමුකෝ වෙලෙන්දාගේ ලාභය කොච්චරද කියලා. කිලෝ එකක් රුපියල් 60ට තමයි අරගෙන තියෙන්නේ විකුණන්නේ පළවෙනි දවසේ 75. එහෙනම් මම මුලින්ම හොයාගන්නවා කිලෝග්‍රෑම් එකකින් ලාභය කොච්චරද කියලා. කිලෝග්‍රෑම් එකකින් ලාභය. වෙලෙන්ද කිලෝග්‍රෑම් එකකින් ලැබෙන ලාභය කොච්චරද?
ඉතින් කිලෝ එකක් 60ටනේ ගන්නෙ. 75ටනේ විකුණන්නේ. එහෙනම් 75න් 60ක් අඩු කරලා බලමු. එහෙනම් වෙලෙන්දා රුපියල් 15ක ලාභයක් හොයනවා 1 කිලෝ එකකින්. එහෙම නේද? 60ට අරන් 75ට විකුණනවා කියන්නේ කිලෝ එකකින් ලබන ලාභය රුපියල් 15යි. එහෙනම් වෙලෙන්දාගේ මුළු ලාභය වෙන්නේ පළමු දින මුළු ලාභය වෙන්නේ එයා පළමු දින විකුණනවා කිලෝ 22ක්. එහෙනම් 15 ඒවා 22ක්. ළමයි 15 ඒවා 22ක් කියන්නේ රුපියල් 150යි 300යි රුපියල් 330යි. ඔන්න බලන්න ලේසිම විදිය පළමු දින ලාභය හොයන්න. පළමු දින ලාභය රුපියල් 330යි. කවුරු හරි ගත්තද? ඔන්න පළමු දින ලාභය. ඒක තමයි ඔක හදන්න තියෙන ලේසිම විදිය. කිලෝ එකකින් කොච්චර ලාභයක්ද බැලුවා. ඒ අනුව කිලෝ කීයක් වික්කද පළමු දවසේ 22ක් ඒකෙන් වැඩි කරා. ඒ විදිහටම දෙවන දින බලන්න. ඕක තමයි හදන්න තියෙන ලේසිම විදිය. සමහරක් විට ඔයගොල්ලෝ මුළු ගානින් හොයලා හොයන්නත් පුළුවන්. ඕක තමයි ලේසිම විදිය. දෙවන දිනත් බලන්න කිලෝග්‍රෑම් එකකින් ලාභය. කිලෝග්‍රෑම් එකකින් ලාභය කොච්චරද කියලා මුලින්ම හොයාගන්න. කිලෝග්‍රෑම් එකකින් ලාභය කොච්චරද කියලා බලන්න. කිලෝ එකක් ගන්නේ රුපියල් 60ට විකුණන්නේ රුපියල් 70ට. එහෙනම් 70න් 60ක් අඩු කරාම කීයද දෙවෙනි දින කිලෝ එකක ලාභය රුපියල් 10යි. එයා දෙවෙනි දින විකුණන්නේ ටිකක් අඩුවට. එතකොට රුපියල් 10යි ලාභය. එහෙනම් දෙවෙනි දින මුළු ලාභය වෙන්නේ දෙවෙනි දින යා විකුණනවා කිලෝග්‍රෑම් කොච්චරද? ඔක්කොම කිලෝ 50ක් ගෙනාවනේ. පළමු දවසේ කිලෝ 22 නම් දෙවෙනි දවසේ කිලෝ 28ක් විකුණන්න ඕනේ. එහෙනම් 10 ගානේ 28ක්. ඒ කියන්නේ දෙවෙනි දවසේ යාගේ මුළු ලාභය වෙන්නේ රුපියල් 280යි. බෝංචි ටික විකුණලා. එහෙනම් පළමු දින ලාභය 330යි දෙවෙනි දින ලාභය 280යි. ඔන්න පළවෙනි ප්‍රශ්නෙට අදාළව. එහෙනම් ලාභය හෙව්වා. එහෙනම් වැඩි ලාභයක් හොයලා තියෙන්නේ මොකද්ද? පළමු දින. පළමු දින වැඩි ලාභයක් සොයා ඇත. පළමු දින වැඩි ලාභයක් ඇත. පැහැදිලි නේද? ඔන්න කෙරෙන්න ඕන විදිය ඔය ගැටලුව. කී දෙනෙක් හරිද බලන්න. පළමු දින සහ දෙවෙනි දින ලාභය හෙව්වද බලන්න. ඒ අනුව වැඩි ලාභය පළමු දින නේද කියන එක බලන්න හෙව්වද කියලා. එහෙනම් දින දෙකේම ලැබූ මුළු ලාභය කියන්නේ පළමු දින 330යි. දෙවෙනි දින 280යි. ඒ කියන්නේ රුපියල් 610යි. මෙන්න මුළු ලාභය. හරි නේද? ඔන්න දවස් දෙකේම මුළු ලාභය. ඔන්න ප්‍රශ්න අංක 4. ඒ වුණාට දැන් අපේ කට්ටිය කල්පනා කරනවා වෙලෙන්ද මොකටද අනේ පළමු දවසේ රුපියල් 75ට විකුණලා දෙවෙනි දවසේ බෝච් කිලෝ එකක් 70 ගානේ විකුණන්නේ. ඇයි මේ ගාන අඩු කරන්නේ? වෙලෙන්දට තිබ්බනේ පළමු දවසේ කිලෝ එක 75ට වික්කා වගේ දෙවෙනි දවසෙත් කිලෝ එක 75ට විකුණන්නේ. ඔන්න දැන් විමුක්ති කල්පනා කරනවා ඇයි එහෙම මිල අඩු කරේ? පළමු දවසේ වික්ක ගානටම දෙවෙනි දවසෙත් විකුණන්න මේ වෙලෙන්දට තිබ්බනේ. මොකටද අනේ මේ වෙලෙන්දා මිල අඩු කරේ? මොකද හිතන්නේ ඔයගලන්ට හිතෙන විදියට දැන් ඕගොල්ලෝ වෙලෙන්දේ කවදා හරි දවසක ඔන්න දැන් එළවලු කඩයක් විමුක්ති දාගන්නවා. හරි එළවලු කඩයක් දාගෙන ඔන්න විමුක්තියේ බෝචි ගේනවා. පළමු දවසේ විමුක්ති විකුණනවා රුපියල් 75 ගානේ දෙවෙනි දවසේ විමුක්ති ගාන අඩු කරනවා. ඔව් හොඳයි විමුක්තිය රාන්න දැන් සී කල්පනාව තියෙනවා. විමුක්තිගේ අදහසක් තියෙනවා දෙවෙනි දවසේ වෙද්දි කොහොම හරි බෝංචි ටික විකුණ ගන්න ඕනේ කියලා. හරි යසිරුටත් හොඳ අදහසක් තියෙනවා. අන්න හරි. හොඳයි. එහෙමනම් ඇයි කාරණේ වෙලෙන්ද මිල අඩු කරන්නේ? ඔව් වෙලෙන්ද මිල අඩු කරන්නේ ඇයි? බෝංචි ටික දැන් අර ගෙනාපු වෙලාවේ තියෙන විදියටම දැන් පරණ වෙන්න ඒ ආකාරයෙන්ම තියෙනවද? නැහැ නේද? අන්න හරි. නැවුම් බව මොකද වෙන්නේ? අන්න දැන් මැලවිලා යනවා දැන් බෝංචි එන්න පරණ වෙනවා. එතකොට මිනිස්සු කැමතිද පරණ යම්කිසි පරණ භාණ්ඩයක් හරි මැලවිලා තියෙන භාණ්ඩයක් වැඩි ගාණක් දීලා ගන්න නැහැ. එතකොට වෙලෙන්දා උත්සාහ කරන්නේ මොකක් කරගන්නද? කොහොම හරි භාණ්ඩ ටික ඉවර කරගන්න. මොකද දැන් එයා ඕක ගාන වැඩි ගානකට තියාගෙන ගෙදර අරන් ගිහිල්ලා තනිව කන්නද අන්තිමට බැහැනේ. කොහොම හරි එයා විකුණ ගන්න ඕන. ඒ නිසා තමයි දෙවෙනි දවසේ යනකොට මොකද කරන්නේ? එයා මිල පොඩ්ඩක් පහත දාන්න. ලාභය පොඩ්ඩක් අඩු කරගන්නේ. මොකද අර ඉතුරු වෙලා තියෙන භාණ්ඩේ කොහොම හරි ඉක්මනට විකුණ ගන්න. මොකද ළඟ තියාගෙන හිටියොත් නරක වෙලා අපතේ යවන්න වෙන හින්දා. හරි නේද? දැන් මේ මුක්තියට ප්‍රශ්නේ තේරුණා නේද? ඇයි එහෙනම් වෙලෙන්ද මිල අඩු කරේ කියලා?
අපේ අනිත් කට්ටියටත් තේරුණා නේද ඇයි මිල අඩු කරේ කියලා. අන්නේ ප්‍රායෝගික දේවල් එදිනදා භාවිතා වෙන ප්‍රායෝගික දේවල් හිතන්න. හරිද? ගානට උත්තරේ විතරක් නෙවෙයි ඒකේ වටා පිටාවත් හිතන්න. ඒක වෙන්න ඕනේ. මොකද දැන් මේවා කවදා හරි අනාගතේ භාවිතාවට ගත යුතු දේවල්. හොඳේ. ඒ නිසා සෑම විටම මේක ප්‍රායෝගික කරගන්න. එදිනදා ඕගොල්ලන් මේක භාවිතා කරනවා. එහෙම කරන්නකෝ. එතකොට මේ ගණන් හදන එක මහා අමාරු වැඩක් නෙවෙයි ඉතින්. හරිද? හරි. පස්වෙනි කතාව මේ පුටු කතාවත් ටක් ගාලා බලලා අපි අලුත් කොටසට යමු. ඉක්මනට හදමු. තව මිනිත්තු දෙකක් දෙන්නම් ඉක්මන් කරන්න. හරි. අපි ඒකත් බලමු එහෙනම්. මේක අපිට කියනවා හරි. මේක අපිට කියනවා වේවැල් පුටුවක නිෂ්පාදන වියදම. හරිද? රුපියල් 650ක් වෙනවලු. රුපියල් 650ක් වෙනවලු. නිෂ්පාදකේ එවැනි පුටු 20ක් නිෂ්පාදනය කරනවා. මේ වගේ පුටු 20ක්. පුටු සියල්ලම විකිණීමෙන් රුපියල් 7000ක ලාභයක්. මේ දීලා තියෙන්නේ 7000යි කියලා ලාභය. හොඳේ. සම්පූර්ණයෙන් විකුණලා අතට එන ගාන නෙවෙයි. රුපියල් 7000ක ලාභයක් ලැබීමට ඔහු අපේක්ෂා කරයි. පුටු 20ම විකිණීමෙන්. එහෙනම් ඔහු පුටුවක් විකිණිය යුතු මුදල කොච්චරක්ද කියලා අහනවා. ඉතින් අපිට පුළුවන් ළමයි එයාගේ මුළු ලාභය දන්නවනේ. වෙලෙන්දා ඒ කියන නිෂ්පාදකයාගේ මුළු ලාභය අපිට දෙනවා. මුළු ලාභය ඇවිල්ලා රුපියල් 7000යි. ඔය කියන නිෂ්පාදකයාගේ මුළු ලාභය රුපියල් 7000යි. හරි මුළු ලාභය ඇවිල්ලා රුපියල් 7000යි. ඔය කියන නිෂ්පාදකයාගේ මුළු ලාභය රුපියල් 7000යි. එහෙනම් අපිට පුළුවනි ළමයි ඒකේ අදහස මුළු ලාභය රුපියල් 7000යි කියන එකේ අදහසෙන් අපිට ගන්න පුළුවන් මුලින්ම එක පුටුවක ලාභය. එක පුටුවක ලාභය හොයාගන්න පුළුවන් ඉස්සෙල්ලා. මොකද කියන්නේ එක පුටුවක ලාභය හොයාගන්න. දැන් පුටු ඔක්කොගෙමනේ 7000ක ලාභයක් ලබන්නේ. එක පුටුවකින් ලබන ලාභය ගන්න හොයන්න මොකද කරන්න ඕන? 7000 බෙදන්න ඕනේ කීයේද? අන්න 20. එතකොට එනවා එක පුටුවක ලාභය කොච්චරක්ද කියලා. එහෙනම් එක පුටුවක ලාභය කොච්චරක්ද? 0.0ක් කැපිලා ආවි 700 බෙදීම 2 කියන්නේ රුපියල් 350යි. එතකොට දැන් අපේ ළමයි හිතනවා එහෙනම් පුටුවක් විකුණන්න ඕනේ 350ට. එහෙමද ළමයි ඒකේ අදහස? පුටුවක් විකුණන්න ඕනේ රුපියල් 350ට. ඒකද අදහස? නෑ ඒක නෙවෙයි අදහස. මේන්නේ එක පුටුවක ලාභය. එක පුටුවක ලාභය ඇවිල්ලා රුපියල් 350යි. එක පුටුවකින් 350ක් ලාභයි. එහෙනම් එක පුටුවක් එයා විකුණන්න ඕන. විකුණුම් මිල වෙන්නේ මොකක්ද? එහෙනම් පුටුවක විකුණුම් මිල වෙන්නේ මොකක්ද? ඉතින් අපි එක පුටුවක් හදන්න රුපියල් 650ක් වියදම් කරනවානේ. ලාභය 350ක් තියාගන්න ඕනේනේ. එහෙනම් 650ට 350ක් මොකද කරන්න ඕනේ? එකතු කරලා තමයි විකුණන්න ඕනේ. ඒක තමයි අර ලාභය. ලාභය 350ක් එකතු කරන්න ඕනේ. එහෙනම් ඒ කියන නිෂ්පාදකයා එක පුටුවක් විකුණන්න ඕනේ රුපියල් කීය ගානේද ළමයි? රුපියල් 1000 ගාන. හොඳට අහගන්න තේරුනේ නැත්නම් ආපහු සැරයක්. ඔය කියන නිෂ්පාදකයා ඔය කියන නිෂ්පාදකයා පුටු 20ක් හදලා තියෙනවා. එක පුටුවක් 650 ගානේ වියදම් කරලා හදලා තියෙනවා. ඔය පුටු 20 විකුණලා රුපියල් 7000ක ලාභයක් උපයන්නයි එයාගේ අපේක්ෂාව. එහෙනම් එක පුටුවක් කීය ගානේද දෙන්න ඕනි කියලානේ අපෙන් අහන්නේ. එහෙනම් පළමුව අපිට හිතන්න පුළුවන් මෙන්න මෙහෙම. එක පුටුවකින් වෙලෙන්ද කොච්චර ලාභයක් බලාපොරොත්තු වෙනවද කියන එක. ඒක තමයි මම මුලින්ම හෙව්වේ. මුළු ලාභය 7000ක් හින්දා එක පුටුවක ලාභය බලන්න මුළු ලාභය හදපු පුටු ගාණෙන් බෙදුවා. එතකොට එනවා එක පුටුවකින් වෙලෙන්දා කොච්චර ලාභයක් තියන්න ඕනේද කියලා. එතකොට අපිට එනවා 7020න් බෙදුවොත් කොච්චරක්ද? රුපියල් 350ක්. ඒකේ අදහස වෙලෙන්දා එක පුටුවකින් රුපියල් 350ක ලාභයක් තියන්න ඕනේ කියලා. පැහැදිලිද? එක පුටුවකින් රුපියල් 350ක ලාභයක් තියන්න ඕනේ කියලා. එහෙමනම් අපි දන්නවා එක පුටුවක් හදන්න වෙලෙන්ද වියදම් කරා රුපියල් 650ක්. එතකොට ලාභය 350ක් තියෙන්න බෑ එක පුටුවකින්. එහෙමනම් වෙලෙන්ද භාණ්ඩය විකුණන්න ඕනේ කීයට? 650ට තව 350ක් වැඩි කරලා. ඒ කියන්නේ එකතු කරලා. එහෙනම් 650ට වඩා තව 350ක් එකතු කරන්න. ඒ කියන්නේ රුපියල් 1000 ගානේ විකුණන්න. ඔච්චරයි කාරණේ. ඔක තමයි කරන්න පුළුවන්
ලේසිම විදිය. තව විදියකුත් තියෙනවා. හැබැයි යෝක තමයි කරන්න පුළුවන් සරලම විදිය. මම හිතනවා ගොඩක් කට්ටිය මේ ක්‍රමයට කරලා නැතුව ඇති කියලා. මේ ක්‍රමයට කරලා නැත්නම් උත්තරේ අරගෙන නැති වෙනත් ක්‍රමයකින්. නමුත් මේ ක්‍රමයන් පොඩ්ඩක් දාගන්න. ටක් ගාලා. මේ ක්‍රමයට කවුරු හරි කරාද? ඊළඟ කොටසට. හරි. අනුමාත්‍රකාව ලියන්න ලාභ අලාභ ප්‍රතිශත අනුමාත්‍රකාව ලියන්න. හරි. අනුමාත්‍රකාව ලියන්න ලාභ අලාභ ප්‍රතිශත. දැන් අපි මේ ව්‍යාපාරයේදී ලබා ගන්න ලාභය හෝ එහෙම නැත්නම් අලාභය ප්‍රතිශතයක් ලෙස හොයන්නයි හදන්නේ. අර අපි 100ට ප්‍රකාශ කරේ ප්‍රතිශත 100ට ලකුණ දාලා අපි මේ ව්‍යාපාරයෙන් වෙළඳාමෙන් ලබන ලාභය එහෙම නැත්නම් අලාභය ප්‍රතිශතයක් ලෙස හොයන්නයි දැන් බලාපොරොත්තු වෙන්නේ. ඔන්න දැන් මේ පාඩමේ වැදගත්ම කොටසට එනවා. පළවෙනි කොටසේදී කියලා දුන්නේ මොකක්ද මේ ව්‍යාපාරයක සිද්ධ වන ලාභය හෝ අලාභය කියන එක. දැන් ඒ උපයන ලාභය හෝ අලාභය ප්‍රතිශතයක් විදියට 100ට කොච්චරක්ද කියන එක හොයන්නයි දැන් අපි බලාපොරොත්තු වෙන්නේ. ඒක තමයි ඔන්න වඩා වැදගත් කොටස. මේ කොටසේදී අපි අලුත් කාරණා ටිකක් ඔන්න එකතු කරගන්නවා අලුතෙන්. හරි. ඔන්න මගේ පළවෙනි සාකච්ඡාව. පළවෙනි උදාහරණය. හොඳට අහගන්න. මොකක්ද මේ ලාභය හෝ අලාභයේ ප්‍රතිශතය කියන්නේ? ඕගොල්ලෝ දැන් දන්නවා වෙළඳාමක යෙදෙනකොට අපි අනිවාර්යයෙන්ම ලාභ ලබනවාමයි කියලා කියන්න බෑ. සමහරක් වෙලාවට අලාභ උපයන්නත් පුළුවන්. සමහරක් වෙලාවට ලාභ හෝ අලාභ යන දෙකෙන් එකක්වත් උපයන්න නැති වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ගත්ත මිලටම දී ගන්න පුළුවන් වුණොත් 50ට අරන් 50ටම විකුණනවා. එතකොට ලාභෙකුත් නැහැ අලාභෙකුත් නැහැ. හරි 50ට අරන් 50ටම විකුණනවා. එහෙම වෙන අවස්ථා තියෙන්නත් පුළුවන්. හරි ඔන්න බලන්න පළවෙනි උදාහරණය. වෙළෙන්දෙක් ඇවිල්ලා මෙන්න මෙහෙම දෙයක් කරනවා. හරි හොඳින් අහගන්න මොකද්ද මේ කිව්වේ කියලා. හරි අපිට කියනවා මෙන්න මෙහෙම දෙයක්. වෙළෙන්දෙක් රුපියල් 500කට ගත්ත භාණ්ඩයක් රුපියල් 550කට විකුණනවා. 500ට අරගෙන තියෙන්නේ විකුණලා තියෙන්නේ 550කට. විකුණයි නම් වෙළෙන්දාගේ ලාභය කොපමණද කියලා අහන්න. වෙළෙන්දාගේ ලාභය කොච්චරද කියලා අහන්න. ඒත් එක්කම වෙළෙන්දා ලබන ලාභයේ ප්‍රතිශතය. ලාභයේ ප්‍රතිශතය කොච්චරද කියලා. ඕගොල්ලන්ට ඔක්කොමලට පුළුවන් රෝමාංක 1ට පිළිතුරක් දෙන්න නම්. එහෙම නේද? බැරිද රෝමාංක 1ට පිළිතුරක් දෙන්න? 500ට ගත්ත භාණ්ඩේ 550ට තමයි විකුණලා තියෙන්නේ. රෝමාංක 1ට උත්තරයක් දී ගන්න බැරිද ඔයගලන්ට? 500ට ගත්ත භාණ්ඩේ 550ට තමයි යන්නේ විකුණලා තියෙන්නේ. එහෙනම් රෝමාංක 1ට පිළිතුර මොකක් වෙන්න ඕන? ඔව් ඔක්කොමලට ඒක නම් පුළුවන්. එහෙනම් වෙළෙන්දාගේ ලාභය හොයන්නේ කොහොමද? විකුණුම් මිලයි ඒත් එක්කම මේකනේ විකුණුම් මිල 550ට විකුණලා තියෙන්නේ. ගැනුම් මිල එහෙම නැත්නම් වෙළෙන්ද කරන වියදම තමයි රුපියල් 500. 500ක් වියදම් කරලා 550කට විකුණලා. එහෙනම් අපේ ලාභය හොයන්න 550න් විකුණුම් මිලෙන් කරන වියදම අඩු කරනවා. දැන් නැවතත් මම අහනවා ඔයගලගෙන් මට හිතෙනවා හැමදෙස්සෙම මේ ප්‍රශ්නේ ඔයගලගෙන් අහන්න පුළුවන්ද කියන්න.
මේ රුපියල් 50 ලාභය ලබන්නේ කවුද? මේ රුපියල් 50 ලාභය ලබන්නේ කවුද? මට හැමතිස්සෙම හිතෙන්නේ ඔයගොල්ලෝ මෙන්න මේක අමතක කරાવી කියලා. පුළුවන් නම් කියන්නකෝ. මේ රුපියල් 50 ලාභය ලබන්නේ කවුද? රුපියල් 50 ලාභය ලබන්නේ කවුද? ඒක ඔළුවේ තියෙන්න ඕනේ හැමතිස්සෙම. අපි දැන් මේ ගාන හදන්නේ කවුරු පැත්තේ? අපි කවුරු කියලා හිතාගෙනද? අපි පාරිභෝගිකයා කියලා හිතාගෙනද? නෑ. ගන්න කෙනා නෙවෙයි. මේක විකුණන කෙනා. ඒ කියන්නේ කවුද මේ? වෙලෙන්ද කියලා. ඒක ඔළුවේ තියෙන්න ඕනේ හැමතිස්සෙම. ටික වෙලාවක් යනකොට ඔන්න ඕක ඔළුවෙන් යාවි. හරි. ඒකයි මම මේ නැවත නැවතත් ඕකම අහන්නේ. එහෙනම් අපි වෙලෙන්දා ලබන ලාභයේ ප්‍රතිශතය ළමයි වෙලෙන්දාගේ ලාභ ප්‍රතිශතය හොයන්නේ මෙහෙමයි. හොඳට බලා ගන්න කොහොමද ලාභ ප්‍රතිශතය ගන්න කියලා. ඉස්සෙල්ලාම අපි බලන්න ඕනේ ලාභයේ ප්‍රතිශතය ගන්නකොට වෙලෙන්දා ලබන ලාභයේ පංගුව එහෙම නැත්නම් ලාභයේ භාගය වෙන්නේ කොච්චරක්ද කියලා. ලාභයට අදාළ පංගුව එහෙම නැත්නම් භාගය කොච්චරක්ද කියලා. ඒ කියන්නේ වෙලෙන්ද ලාභ උපයන්නේ පළමුව මොකක් කරලාද? වෙලෙන්ද නිකන් උඩ බලාගෙන හිටියට එයාට ලාභයක් එන්නේ. වෙලෙන්ද මුලින්ම මොකද කරන්න ඕනේ? භාණ්ඩය කඩේට ගේන්න ඕනේ. එක්ක එයා නිෂ්පාදනය කරන්න ඕනේ. ඒ කියන්නේ වෙලෙන්ද මුලින්ම මොකද කරන්න ඕනේ? දැන් වෙලෙන්ද නිකන් කඩයක් දාගෙන කඩේ අරගෙන ඉන්නවා. එතකොට එයාට ලාභ ලැබෙනවද? නෑනේ කඩේට බඩු ගේන්න ඕනේ. එයා කඩේට බඩු ගේන්න ඕනේ. ඒ කියන්නේ එයා මුලින්ම මොකද්ද කරන්න ඕනේ? එක්ක එයා විසින් නිෂ්පාදනය කරගන්න ඕනේ. එහෙම නැත්නම් පිට කෙනෙක්ගෙන් භාණ්ඩයක් ගෙනල්ලා ඊට පස්සේ තමයි විකුණන්න ඕනේ. එහෙමනේ. එතකොට එයා ඉස්සෙල්ලාම මොකද්ද කරන්න ඕනේ? ඉස්සෙල්ලාම එයා වියදමක් දරන්න ඕනේ. වෙළඳාමකදී ලාභ උපයන්න බෑ නිකන් උඩ බලාගෙන. ඉස්සෙල්ලා එයා මොකක් කරේ වියදමක් දරන්න ඕනේ. යම්කිසි වියදමක් දරන්න ඕනේ. එහෙනම් ලාභයේ ප්‍රතිශතය ගන්නේ එයා කොච්චරක් වියදම් කරාද? එයාගේ වියදම කොච්චරද? ඒ වියදමට සරිලන එයාගේ ලාභය කොච්චරද? කරන වියදමට අදාළව කුපමණ ලාභයක් ලබනවා. මේකට තමයි අපි කියන්නේ අදාළ ලාභයේ පංගුව. එහෙම නැත්නම් භාගය කියලා. කොච්චරක් වියදම් කරාද වෙලෙන්ද? ඊට අදාළව වෙලෙන්ද කොච්චර ලාභයක් ලැබුවද? වියදමට අදාළ ලාභය කොච්චරක්ද කියලා. කරන වියදමට අදාළ ලාභය කොච්චරද? සමහරක් විට භාණ්ඩේ ගේන්න, එහෙම නැත්නම් Taman විසින් ඒක තනිව නිෂ්පාදනය කරගන්න මුලින්ම වියදම් කරන්න ඕනේ. ඒ වියදමට සාපේක්ෂව වියදමට අදාළව කොච්චරක් ලාභ ලබනවද? අන්න ලාභයේ භාගය. ඉතින් ඔයාලා 7 පන්තියේදී 8 පන්තියේදී ඉගෙන ගත්තා ඕනෑම භාගයක් ප්‍රතිශතයක් කරන්නේ කොහොමද කියලා. මතකද? ඔව් විමර්ශන මතකයි. කොහොමද ලාභයේ ප්‍රතිශතය හදාගන්නේ? ඕනෑම භාගයක ප්‍රතිශතයක් හදාගන්නේ. අන්න හරි. කටිට මතකයි. මොකද කරන්න ඕනේ? අපි මේක ගුණ කරන්න ඕනේ ළමයි කීයේද? ඕනෑම භාගයක් ප්‍රතිශතයක් කරන්න 100ෙන් ගුණ කරන්න ඕනේ. අන්න ඒකයි මෙතනත් වෙන්නේ. අන්න එතකොට මේක මොකක් බවට පත් වෙනවද? ප්‍රතිශතයක් බවට පත් වෙනවා. මෙන්න ලාභ ප්‍රතිශතය හොයන විදිය. කොපමණ වියදමක් දැරුවද ඊට අදාළව කොපමණ ලාභයක් ලැබුවද? එහෙනම් මේ කාගේ ලාභ ප්‍රතිශතයද හදන්නේ? මේ කාගේ ලාභ ප්‍රතිශතයද හදන්නේ? පාරිභෝගිකයාගේද? නැහැ. ලාභයක් තියෙන වෙලෙන්දට වගේම ලාභ ප්‍රතිශතය තියෙන්නේ කාටද? වෙලෙන්දටම තමයි. හරි. ලාභයේ තියෙන්නේ වෙලෙන්දට, ලාභයේ ප්‍රතිශතය තියෙන්නේ ඉතින් වෙලෙන්දටම තමයි. එහෙමනම් වෙලෙන්ද කොච්චර වියදමක් කරාද කියන්නකෝ බලන්න. දැන් පටලව ගන්න නැතුව කියන්න බලන්න. වෙලෙන්දගේ වියදම. වෙලෙන්දගේ වියදම කියන්න බලන්න කොච්චරද වෙලෙන්දගේ වියදම? ඔව් වෙලෙන්දගේ වියදම දැන් කියාවි 550යි කියලා. ඔව් 550ක් නේ. 550ක් වියදම් කරේ වෙලෙන්දද කියන්නකෝ බලන්න. 550ක් වියදම් කරේ වෙලෙන්දද කියන්න බලන්න පුළුවන් නම්. හවුද? නෑ වෙලෙන්දගේ වියදම කොච්චරද? 500යි. එහෙනම් අනේ මේ 550 කවුද වියදම් කරේ? ඒක වෙලෙන්ද නෙමෙයිද? 550 වියදම් කරන්නේ කවුද? ඔන්න ඔය කොච්චර කිව්වත් අපි දැන් වැඩේ හොඳට තේරුණාට විභාගෙට ගිහලා බහූත කරනවා. ඒ නිසායි මේ නවත්ත කට්ටියගෙන් නැවත අහලා කට්ටියව එක තැනකට ගන්න උත්සාහ කරන්නේ. කියන්නකෝ ඉතින් 550 වියදම් කරන්නේ කවුද? වෙලෙන්දද? නේ ඉතින් කල්පනා කරන ඉතින් 550ක් වියදම් වෙලානේ. එහෙනම් වියදම් වෙන්නේ නැති 550ක් වෙන්නේ නැති. හවුද? හවුද? නෑනේ. ඒක වියදම් කරන්නේ දෙයියනේ කවුද? ගන්න කෙනා. ගන්න කෙනා කිව්වේ. ওই භාණ්ඩේ ගන්න කෙනා. ඒ කිව්වේ කවුද? වෙලෙන්දද?
වෙලෙන්ද විකුණන්නේ යාටමද නෑනේ. කාටද විකුණන්නේ? පාරිභෝගිකයාට. ඕකේ ඔළුවට ගන්න. ඕක හරියට තේරුම් ගන්න. ඔය කොච්චර කිව්වත් ඔතනදී ඔයගොල්ලෝ පටලව ගන්නවා. හරිද? 550 කියන්නේ අපේ පාරිභෝගිකයා. අපි විසින් තමයි ගන්නෙ. හරිද? එතකොට මේ ප්‍රතිශතය හදන්නේ අපිටද? ලාභ ප්‍රතිශතය මේ අපිද ගන්නෙ? පාරිභෝගිකයාද ගන්නෙ? නෑනේ වෙලෙන්දා. එහෙනම් වෙලෙන්දාගේ වියදමයි උතන තියෙන්න ඕනේ. එහෙනම් වෙලෙන්දාගේ වියදම 500යි. වෙලෙන්දාගේ ලාභය රුපියල් 50යි. එහෙනම් ඔන්න භාගය 500න් 50. එහෙනම් ප්‍රතිශතයක් කරන්න අනේ 100න් වැඩි කරමු. ඉතින් අපි දන්නවා පොඩි කාලේ ඉඳලා 7 පන්තියේදී මම ඔහෙලට කිව්වා 100 15 කවුරුත් නැත්තේ නෑ. එක්කෙනෙක් ඉන්නවා කවුද? 100. දැන් ඉතින් භාග සුළු කිරීම. බිඳුරි කපමු නේද උඩ යටයි බිඳු දෙකකට පහළිනුත් බිඳු දෙකක් හැපෙනවා. තව උඩයි යටයි කපන්න පුළුවන් එකම චක්‍රයකින්. පහට පහේ කොටවල් 1යි 50ට පහේ කොටවල් 10යි. එහෙනම් 10 වරක් 1. පහලින් 1 තියෙන්නේ දාන්න අවශ්‍ය නැහැ. එහෙනම් ප්‍රතිශතයක් විදියට ගත්තොත් 100ට කොච්චරක්ද? 110යි. ලාභයේ ප්‍රතිශතය වෙන්නේ කොච්චරක්ද? 110යි. දැන් තව දෙයක් කියන්නම් හොඳින් අහන්න. ඕක තමයි ලාභ ප්‍රතිශතය. එතකොට කෙනෙක් කල්පනා කරා අපි මොකටද අනේ ලාභයේ ප්‍රතිශතයක් මෙයා හෙව්වේ? මොකටද මේ ලාභයේ ප්‍රතිශතයක් හොයන්නේ? මේකේ ලොකු කතාවක් කියනවා. මේ 110 කියන එකේ ලොකු කතාවක් තියෙනවා. ඒක තමයි අපේ ඊළඟ වැඩපිළිවෙලට ඕන වෙන්නේ. ලාභයේ ප්‍රතිශතයේ තියෙන වැදගත්කම. ලාභයේ ප්‍රතිශතයේ තියෙන වැදගත්කම තමයි ළමයි 110ක් කියන එකේ. දැන් හිතන්නකෝ ඉස්කෝලේ report card එකේ ඔන්න ගණිතයට ඔන්න විමුක්තිය එනවලු 150යි කියලා. මොකද්ද විමුක්ති ගණිතයට 150 කියන එකේ තේරුම? දැන් report card එකේ එනවලු 150යි විමුක්තිගේ නම ඉස්සරහින් වැටෙනවලු ගණිතයට 150යි කියලා. මොකද්ද ඒකේ තේරුම? මොකද්ද ඒකේ තේරුම ටීචර් දෙනවලු 150යි වුණ විමුක්ති මේ පාර 150යිලු අරන් තියෙන්නේ ගණිතයට. මොකද්ද ඔකේ තේරුම එතකොට? ඔව් සුබෝධ මොකද්ද යාගේ ඒ තේරුම? ඒකේ ලොකු තේරුමක් තියෙනවනේ 150යි කියන එකේ ලොකු තේරුමක් තියෙනවා. මොකද්ද තේරුම? ඔව් සනාර කියන එක හරි. ඒ කියන්නේ ළමයි ලකුණු 100න් දුන්න ප්‍රශ්න පත්‍රයේට විමුක්තිය අරගෙන තියෙනවා කොච්චරක්ද? ලකුණු 50ක් කියන. ඕකනේ තේරුම. 150යි කියන එකේ තේරුම ඒක. 100න් දුන්න ප්‍රශ්න පත්‍රයේට ලකුණු 50ක් අරගෙන තියෙනවා කියන්නේ. 100න් දුන්න ප්‍රශ්න පත්‍රයේට යා 50ක් අරන් තියෙනවා කියන්නේ. ඒ වගේ තමයි මෙතන. ලාභයේ ප්‍රතිශතයේ 10%යි කියන එකේ තේරුමක් තියෙනවා. මොකක්ද තේරුම? 110ක ලාභ ප්‍රතිශතය. ඒ කියන්නේ ලාභ ප්‍රතිශතය 110යි. 110ක ලාභයක්. ඒ කියන්නේ වෙලෙන්දා 100ක් වියදම් කරනකොට එයාගේ ලාභය කොච්චරක්ද? 10යි කියන එක. ඒ කිව්වේ වෙලෙන්ද රුපියල් 100ක් එයාගේ පර්ස් එකෙන් එළියට දැම්මොත් එයාට ලාභයේ විදියට රුපියල් 10ක් හොයන්න පුළුවන් කියන එක. 100ට නම් 10ක ලාභයක් උපයනවා කියන එක. ඒ කියන්නේ වෙලෙන්ද රුපියල් 100ක් වියදම් කරොත් රුපියල් 10ක් ලාභ උපයන්න පුළුවන් කියන එක. තේරුණාද? එහෙනම් මම අමතර ප්‍රශ්නයක් අහනවා ඔයගලන්ගේ. එහෙනම් වෙලෙන්දා රුපියල් 200ක් වියදම් කරොත් කොච්චර ලාභයක් උපයන්න පුළුවන්? හිතන්නකෝ බලන්න. 100ට 10යි කියන එකේ තේරුම ඔන්න ඕක. 100ට නම් 10ක් ලාභ ලබනවා කියන්නේ. 100ට නම් 10ක් අන්න කට්ටියට තේරුණා. 100ට 10යි කියන එකේ තේරුම ඕක. වෙලෙන්ද 100ක් වියදම් කරොත් 10ක් ලාභ උපයනවා කියන්නේ. ලාභයේ ප්‍රතිශතය 100ට 10යි කියන එකේ අදහස ඔන්න ඕක. 100ට නම් 10ක් ලාභයි කියන්නේ. ඒ කියන්නේ වෙලෙන්ද 100ක් වියදම් කරොත් වෙලෙන්දගේ වියදම 100 නම් හරිද? උපයන ලාභය වෙන්නේ කොච්චරක්ද? 10යි කියන එක. වෙලෙන්ද රුපියල් 100ක් වියදම් කරොත් වෙලෙන්දගේ ලාභය රුපියල් 10ක් කියන එක. එහෙමනම් හිතන්නකෝ ලාභ ප්‍රතිශතයේ 125ක් ආවා කියලා. මොකක්ද ලාභ ප්‍රතිශතයේ 125ක් කියන එකේ තේරුම? වෙලෙන්දගේ ලාභ ප්‍රතිශතයේ 125ක් කියන එකේ තේරුම තමයි වෙලෙන්ද වියදම් කරොත් රුපියල් 100ක් එයාගේ ලාභයේ විදියට යාට එන්නේ කොච්චරක්ද? රුපියල් 25ක් කියන එක. වෙලෙන්ද වියදම් කරොත් රුපියල් 100ක් එයාගේ ලාභයේ විදියට එයාට ලැබෙනවා රුපියල් 25ක්. පැහැදිලිද? ලාභයේ ප්‍රතිශතය. තව විදියකින් මම පැහැදිලි කරොත්
මේකේ අවසාන අර්ථය මෙන්න මේකයි. 10% කියන ලාභයේ අවසාන කතාව මෙන්න මේකයි. ලාභයේ ප්‍රතිශතයේ 10% කියන කතාවේ අන්තිම කාරණේ මේකයි. 100ට නම් 10ක ලාභයක් උපයනවා කියන එකනේ. ඒ කියන්නේ ළමයි වෙලෙන්ද රුපියල් 100කට භාණ්ඩයක් ගත්තොත් වෙලෙන්ද රුපියල් 100කට භාණ්ඩයක් ගත්තොත් එහෙම නැත්නම් ඒ භාණ්ඩය නිෂ්පාදනය කරොත් රුපියල් 100ක් වියදම් කරලා එහෙමනම් අපේ ළමයින්ට කියන්න පුළුවන්ද එයා ඔය කියන භාණ්ඩය විකුණන්න ඕනේ කීයටද කියලා? 100ට 10ක ලාභයක් තියාගෙන තමයි විකුණන්නේ. එහෙමනම් 100ට 10ක ලාභ ප්‍රතිශතයක් තියාගෙන තමයි වෙලෙන්ද විකුණන්නේ. එහෙමනම් වෙලෙන්ද රුපියල් 100ක් දීලා භාණ්ඩයක් අරගෙන එයා විකුණන්න ඕනේ රුපියල් කීයද? පුළුවන් ද කාට හරි කියන්න. හොඳයි විමුක්තියට වැඩේ පැහැදිලි වුණා. very good. විමර්ශ හොඳයි වැඩේ පැහැදිලි වුණා. ඉතින් රුපියල් 10ක ලාභයක් තියාගන්න ඕනේ. 100ක් වියදම් කරලා රුපියල් 10ක් තියාගන්න. ඒකයි තේරුම. රුපියල් 100ක් වියදම් කරොත් රුපියල් 10ක ලාභයක් තියාගෙන තමයි විකුණන්නේ. එහෙනම් කොච්චරකටද විකුණන්න ඕනේ? අන්න කට්ටියට වැඩේ පැහැදිලි වුණා. සතුටුදායකයි. රුපියල් 100ක් වියදම් කරොත් රුපියල් 10ක ලාභයක් බලාපොරොත්තු වෙනවා. එහෙනම් එයා විකුණන්නේ කීයද? ඔව්. විකුණන්න ඕනේ කීයද? 100ට නම් 10ක ලාභයක් තියෙනවා. එහෙනම් සුබෝධ කීයටද විකුණන්න ඕනේ? 100ට නම් ඔයා 10ක ලාභයක් තියාගෙන විකුණන්න. දැන් ඔයා තමයි වෙලෙන්දා. ඔයා රුපියල් 100ක් වියදම් කරනවා. ඔයා බලාපොරොත්තු වෙන්නේ 110ක ලාභයක්. ඒ කියන්නේ 100ක් වියදම් කරනකොට 10ක් ලාභ බලාපොරොත්තු වෙනවා. අන්න හරි. එහෙනම් කීයටද විකුණන්න ඕනේ භාණ්ඩ? ඔයා රුපියල් 110කට විකුණන්න ඕනේ. එහෙම නේද? දැන් කට්ටිය කල්පනා කරනවා ඉතින් 10කට විකුණන්න බැරිය. එතකොට ඉතින් 100ක් වියදම් කරලා 10ට දික්කොත් හරියනවද? එතකොට පාඩු වෙනවා. 100ට නම් 10ක ලාභයක් තියාගෙන විකුණන්න ඕනේ. 100ට විකුණන් ඒ කියන්නේ 100ට භාණ්ඩේ ගත්තොත් ඔයා 10ක ලාභයක් තියාගෙන තමයි විකුණන්න ඕනේ. එහෙනම් කීයටද විකුණන්න ඕනේ? ඔයා 110ට විකුණන්න. අන්න ඕක තමයි ඇත්තටම මේ ලාභ ප්‍රතිශතය හොයන එකේ අරමුණ. රුපියල් 100කට අදාළව ඔයා කොච්චරක් ලාභ උපයනවද කියන එක. එහෙමනම් මෙහෙම හිතන්නකෝ. වෙලෙන්දෙක් 125ක ලාභයක් තියාගෙන තමයි යම්කිසි භාණ්ඩයක් විකුණන්නේ. අපිට කියනවා 125ක ලාභ ප්‍රතිශතයක් තබාගෙන වෙලෙන්දෙක් භාණ්ඩයක් අලෙවි කරනවා කියලා. අන්නේ කතාවේ ලොකු තේරුමක් ගබඩා වෙලා තියෙනවා. 125ක ලාභයක් තියාගෙන තමයි වෙලෙන්ද ඔය කියන භාණ්ඩේ විකුණන්නේ. 125ක ලාභ ප්‍රතිශතයක් තියාගෙන. ඒකේ තේරුම එහෙමනම් 100ක් ඒ කියන්නේ එයා ඒ භාණ්ඩේ රුපියල් 100ට නම් වෙලෙන්දා මිලදී අරගෙන තියෙන්නේ. ඒ වෙලෙන්දා ඔය භාණ්ඩේ විකුණන්නේ කීයට? 125ක ලාභයක් තියාගෙන තමයි විකුණන්න හදන්නේ. අන්න කට්ටියට දැන් තේරුණා. අන්න දැන් කට්ටියට තේරුණා. 125ක ලාභ ප්‍රතිශතයක් තියාගෙන. ඒ කියන්නේ වෙලෙන්දා රුපියල් 100කට නම් ওই භාණ්ඩය අරගෙන තියෙන්නේ. එයා විකුණන්න ඕනේ. ඔව් දෙල්කි කීයට වෙන්න ඕනේද? 125ක ලාභයක් තියාගෙන විකුණන්න ඕනේ. එහෙනම් කීයකටද විකුණන්න ඕනේ? 125කට. අන්න ඕකට හොයන්න ඕන හින්දා තමයි අපි ওই ප්‍රතිශත හොයන්නේ. හරි. බලමු කී දෙනෙක්ට මේක තේරුණාද කියලා. වෙලෙන්දෙක් 105ක අලාභ ප්‍රතිශතයක් තියාගෙන නම් වෙළඳාමේ යෙදෙන්නේ. භාණ්ඩේ නරක වෙලා හරි මොකක් හරි වෙලා ඒ නිසා වෙලෙන්දා 105ක අලාභ ප්‍රතිශතයක් තියාගෙන තමයි විකුණන්නේ. එහෙමනම් රුපියල් 100කට ගත්ත භාණ්ඩයක් ඒ වෙලෙන්දා විකුණන්නේ කීයට? අන්න දැන් කට්ටියට ටක් ගාලා තේරුණා. 105ක අලාභ ප්‍රතිශතයක් තියාගෙනයි විකුණන්නේ. ඒ කියන්නේ 100ක් වෙලෙන්දා වියදම් කරොත් 5ක අලාභයක් තියාගෙන තමයි විකුණන්නේ. අන්න දැන් කට්ටියට වැඩේ හොඳටම තේරුණා. එහෙනම් 100ට අරගත්තට 5ක අලාභයක් තියාගෙනයි විකුණන්න ඕනේ. එහෙනම් විකුණන්න ඕනේ කීයටද? රුපියල් 95ට. දැන් කට්ටියට තේරුණා. අන්න දැන් මම පිළිගන්නවා කට්ටියට තේරුණා කියලා. හරි 5ක අලාභ. එහෙනම් සෑම විටම ප්‍රතිශතය හදන එකේ අරමුණ
100ට අදාළව නම් කොච්චරක් ලාභද? එහෙම නැත්නම් කොච්චරක් අලාභද? දී ලාභයේ ප්‍රතිශතය වගේම අපිට අලාභයේ ප්‍රතිශතයක් හොයන්න පුළුවන්. මේ විදිහටම අලාභ ප්‍රතිශතය එහෙමනම් සමාන වෙන්නේ මොකටද? වෙළෙන්ද කරන වියදමට සරිලනව හරි ලාභ නෙවෙයිනේ අලාභ ප්‍රතිශතයකදී හම්බ වෙන්නේ. මෙතන හම්බ වෙන්නේ අලාභය. වියදමට අදාළව අලාභය කොච්චරද? ඒක ප්‍රතිශතයක් කරන්න 100ෙන් ගුණ කරන්න. ඕක තමයි ළමයි ලාභයේ ප්‍රතිශතයක් අලාභයේ ප්‍රතිශතයක් හොයන විදිය. හරි. ටක් ගාලා දාගමු මේ උදාහරණය. කටි වෙලා තියෙනවා. හරි. දෙවෙනි උදාහරණේ හරි. අපේ ඊළඟ කාරණේ අපි අහනවලු මෙන්න මෙහෙම දෙයක්. වෙළෙන්දේ රුපියල් 2000කට භාණ්ඩයක් මිලදී අරන් තියෙනවලු. හරි. වෙළෙන්දේ රුපියල් 2000කට භාණ්ඩයක් මිලදී අරගෙන එහි තිබූ පළුදු වීමක් හේතුවෙන් හරිද? එහි තිබූ පළුදු වීමක් හේතුවෙන් රුපියල් 1900කට විකුණයි. රුපියල් 2000කට තමයි මිලදී අරන් තියෙන්නේ. නමුත් එහි තිබිච්ච පළුදු වීමක් හේතුවෙන් එයා විකුණලා තියෙන ඔය කියන භාණ්ඩේ 1900කට. එහෙමනම් වෙලෙන්දාගේ අලාභය කොපමණද කියලා අහනවා. වෙලෙන්දාගේ අලාභය. ඒක නම් අපේ කටියට ටක් ගාලා අදහසක් දෙන්න පුළුවන් වේවි මං හිතන්නේ. වෙලෙන්දාගේ අලාභය කොච්චරද? මොකද හිතන්නේ? 2000කට අරන් තියෙන්නේ. හරි 2000කට අරන් තියෙන්නේ. හැබැයි විකුණලා තියෙන්නේ 1900කට. අන්න හරි. එහෙමනම් කොහොමද වෙලෙන්දාගේ අලාභය හොයන්නේ? එයාගේ ගත් මිලයි විකුණු මිල අතර වෙනස ගන්න. වැඩි එකෙන් අඩු එක අඩු කරන්නේ ඉතින්. එහෙනම් කොච්චරක් එයාට අලාභද? රුපියල් 100යි. දැන් කාට හරි කියන්න පුළුවන්ද මෙහෙම වෙලෙන්ද අලාභයක් තියාගෙන හරි විකුණන්න හිතුනේ ඇයි? ඇයි අලාභයක් තියාගෙන වෙලෙන්ද වික්කේ ඇයි කියලා කියන්න පුළුවන්ද? වෙලෙන්ද මොකද මේ රුපියල් 100ක අලාභයක් තියලා විකුණන්නේ? මොකක් හින්දාද? එයාට වැඩි ගාණට විකුණන්න තිබ්බන. ඇයි මෙයා මිල අඩු කරලා වික්කේ? මොකක් හින්දාද? මොකක් හින්දාද එයා මෙහෙම අඩු ගාණකට විකුණන්න හේතු උනේ? ඒ කියන්නේ එයා ඇයි පෙළඹෙන්නේ අඩු ගාණකට විකුණන්නේ? ඔව් එයාගත භාණ්ඩේ පළුදු වීමක් තිබ්බා. ඒ කියන්නේ ඒක හීරිලා හරි මොකක් හරි වෙලා පොඩ්ඩක් කැඩිලා හරි තියෙන්නේ නැති. ඒ නිසා තමයි එයා වැඩි ගාණකට විකුණ ගන්න බැරි නිසා අඩු ගාණකට හරි විකුණන්නේ. එතකොට දැන් එයා විකුණන්නේ නැතුව හිටියොත් මොකද වෙන්නේ? දැන් කෙනෙක් කල්පනා කරනවා මොකටද අඩුවට විකුණන්නේ? මම මේක විකුණන්නේ නැතුව තියාගන්න. මම මේක විකුණන්නේ නැතුව තියාගන්නවා කියලා. එතකොට මොකද වෙන්නේ? කොච්චරක් එයාට පාඩුද එතකොට? දැන් නම් පාඩුව රුපියල් 100යි. එයා විකුණන්නේ නැතුවම හිටියොත් එයා කියනවා හරි නෑ මම පළුදු වීමක් තිබ්බත් මම මේක විකුණන්නේ මම ඔක තියාගෙන ඉන්නවා මගේ ගාවම කියලා. ඒතර එයාට කොච්චරක් පාඩුද? රුපියල් 2000ක්ම පාඩුයි. ඇයි ඉතින් රුපියල් 2000ක් වියදම් කළානේ භාණ්ඩේ ගෙනාවේ. ගෙනල්ලා ඉතින් ඕක අඩු ගානකට විකුණන්න කැමති නෑ කියලා තියාගෙන ඉඳලා හරියන්නේ නෑ. එහෙම හිටියොත් එහෙම 2000ක් පාඩුයි. දැන් මොකද කරන්නේ? තියාගෙන අඩු ගානකට හරි විකුණන්නේ ඇයි? එතකොට පාඩුව අවමයි. රුපියල් 100යිනේ දැන් පාඩු වෙන්නේ. ළඟ තියාගෙන හිටියොත් විකුණන්නේ නැතුව රුපියල් 2000ක් පාඩුයි. පැහැදිලිනේ? එහෙනම් දැන් ඊට පස්සේ එහෙමනම් අපේ ළමයි අපි කොහොමද අලාභ ප්‍රතිශතය හොයන්නේ? කොහොමද දැන් අලාභ ප්‍රතිශතය හොයන්නේ? අරකම තමයි ඉතින්. කරන වියදමට සරිලන අලාභය කොච්චරක්ද බලන්න. වියදමට අදාළ අලාභය. එහෙනම් කරනව කොච්චරක් වියදම්ද? මොකද අපේ ළමයි හිතන්නේ? වෙලෙන්ද කොච්චර වියදමක් දැරුවද? මේ භාණ්ඩේ ගේන්න කොච්චර වියදමක් දැරුවද?
ඊට අදාළ කොච්චර අලාභයක් ලැබුවද අන්න ඒක හිතන්න. කොච්චර වියදමක් දැරුවද කොච්චර අලාභයක් ලැබුවද වියදම කොච්චරක්ද රුපියල් 2000ක් කොච්චර අලාභයක් ලැබුවද රුපියල් 100ක් එහෙනම් ඔය තමයි අලාභයේ පංගුව. එහෙනම් ඒක ප්‍රතිශතයක් කරන්න 100ෙන් ගුණ කරමු. 100 පහළ ඉන්නේ එක. දැන් එහෙමනම් ඉතින් ඔබ සුළු කරගත්තොත් බිංදු දෙකකට බිංදු දෙකක් කැපෙනවා. එක බිංදුවකට එක බිංදුවක් මෙතනින් කපමු. එහෙනම් ඉතිරි වෙන්නේ 2යි 10යි එයත් දෙවරක් චක්‍රයෙන් කපමු 1යි 10ට දෙවරක් චක්‍රයෙන් 5යි. එහෙනම් අලාභයේ ප්‍රතිශතය වෙන්නේ කොච්චරක්ද 100ට 5යි. අලාභයේ ප්‍රතිශතය වෙන්නේ කොච්චරක්ද 100ට 5යි. එහෙනම් ඔබේ අදහස මොකක්ද? වෙලෙන්දා 100ට ගත්තොත් 5ක අලාභයක් තියාගෙන තමයි ව්‍යාපාරයේ යෙදෙන්නේ. ඒ කියන්නේ වෙලෙන්ද 100ට ගත්තොත් භාණ්ඩය අලෙවි කරනව ඇත්තේ කීයට වෙන්න ඕනේද? 100ට ගත්තොත් භාණ්ඩය අලෙවි කරනව ඇත්තේ කීයට වෙන්න ඕනේද? ඔව් 105ක අලාභ ප්‍රතිශතයක් තියාගෙනයි වෙලෙන්ද ව්‍යාපාරයේ යෙදෙන්නේ. එහෙනම් ඒකේ අදහස වෙලෙන්ද රුපියල් 100කට ගත්තොත් 5ක් එයාට පාඩු තියාගෙන තමයි විකුණන්නේ. එහෙනම් එයා විකුණන්න ඕනේ කීයට? අන්න කට්ටියට තේරුණා. කීයටද එහෙමනම් විකුණන්න ඕනේ? 105ක අලාභයක් තියාගෙන විකුණන්න ඕනේ කියන්නේ එයා 95ට විකුණන්න ඕනේ කියන එක. එයා ඇවිල්ලා 95ට විකුණන්න ඕනේ. 105ක අලාභයි. 100ට ගත්තොත් 100ක් වියදම් කරොත් 5ක අලාභ තියාගෙන විකුණන්න. එහෙනම් එයා විකුණන්න ඕනේ කීයකටද? රුපියල් 95ට. අර කරපු දෙයම අනිත් පැත්ත. හරි දෙවෙනි උදාහරණය දාමුටක් ගාලා එහෙමනම් ඔන්න අලාභයේ ප්‍රතිශතයක් හොයන විදිය. අලාභයේ ප්‍රතිශතයක් හොයන විදිය. හරි නේද? කටිය ඔකවල හරි ඉදිරියට යමුද එහෙමනම් ඔන්න ලාභ ප්‍රතිශතය ඒත් එක්කම ඔන්න ලාභ ප්‍රතිශතය හොයන විදිය ඔයගලන්ට පැහැදිලි කරා. දැන් කියන්න හදන්නේ මම දැන් අපි පළවෙනි නිදසුන් දෙකේදී මම ඔයාලට කිව්වේ භාණ්ඩයක ගැනුම් මිලයි විකුණුම් මිලයි දුන්නොත් කෙසේද ඒ අනුව ලාභයේ ප්‍රතිශතය හොයන්නේ කියන එක. එහෙම නැත්නම් අලාභයේ ප්‍රතිශතය හොයන්නේ කියන එක. දැන් අපි ඕක පොඩ්ඩක් අනිත් පැත්ත ගහමු. හරි. දැන් මෙච්චර වෙලා පළවෙනි කතා දෙකේදී කිව්වේ ලාභයේ ප්‍රතිශතය වේවා එක්ක අලාභයේ ප්‍රතිශතය වේවා කෙසේද හොයන්නේ කියන එක. හැබැයි එතකොට අපිට ඒගොල්ලෝ දෙන්න ඕනේ භාණ්ඩය ගන්න වෙලෙන්ද කීයටද භාණ්ඩේ වෙලෙන්ද විකුණන්නේ කීයටද කියන එක දෙන්න ඕනේ. ඒ අනුව අපිට ලාභ හෝ අලාභ හොයන්නත් පුළුවන්. ඒ ලාභයේ හෝ අලාභයේ ප්‍රතිශතය හොයන්නත් පුළුවන්. දැන් ඕකේ අනිත් පැත්ත. එයාලා විසින් අපිට දුන්නොත් එහෙම ලාභ හෝ අලාභ ප්‍රතිශතය ඒ අනුව දැන් අපි හදමු බලන්න අනිත් පැත්තට. ඒ කිව්වේ අපිට ඒගොල්ලෝ දුන්නොත් ලාභ හෝ අලාභ ප්‍රතිශතය දැන් අපි බලමු කොහොමද භාණ්ඩේ කෝ ගත් මිලක් වෙලෙන්ද භාණ්ඩේ ගත්ම කීයටද? එහෙම නැත්නම් වෙලෙන්ද භාණ්ඩේ විකුණන්නේ කීයටද? ඒක අහන්නත් පුළුවන්. හරි දැන් උදින් අහගන්න දැන්. අපේ ඊළඟ උදාහරණය. මේක තමයි වැදගත් කොටස වෙන්නේ. හරි වෙලෙන්ද 15ක ලාභයක් තබාගෙන වෙල දාමයේදී යෙදෙනම් ඔහු විසින් රුපියල් 500කට ගත් භාණ්ඩයක් විකිණිය යුත්තේ කොපමණ මුදලකටද? හරි වෙලෙන්දෙක් 15ක ලාභයක් තියාගෙන තමයි වෙලදාම යෙදෙන්නේ. දැන් එතකොට ඔයගොල්ලෝ දන්නවා
මොකද්ද මේ කතාවේ තේරුම කියන්නේ? 115ක ලාභයක් තියාගෙන තමයි යා වෙලෙන්දාම යෙදෙන්නේ. 115ක ලාභයක් තියාගෙන. එහෙමනම් ඔහු රුපියල් 500කට ගත්ත භාණ්ඩයක් වෙලෙන්දෙක් රුපියල් 500කට භාණ්ඩයක් අරගෙන ඔය කියන භාණ්ඩය කීයටද විකුණන්න ඕනේ කියලා යහන. ඒතර කෙනෙක්ගේ අදහසක් තියෙනවා 515කට කියන. හොඳයි. කෙනෙක්ගේ අදහසක් තියෙනවා 515කට තමයි විකුණන්න ඕනේ කියලා. එකගද ඔයගොල්ලෝ? එකගද ඔයගොල්ලෝ? ඔන්න දැන් හොඳට අහගෙන ඉඳලා එක්තරා තැනකදී ඔයගොල්ලෝ හිර වෙලා තියෙනවා. හරිද? නැහැ ළමයි. 515කට නෙවෙයි. වෙනුලක ඔතන රුපියල් 15ක ලාභයක් තියන්නේ එයා ওই භාණ්ඩේ කීයට මිලදී ගත්තොත්. ඒක ඔයගොල්ලෝ හොඳට හිතන්න. ඒගොල්ලෝ ඔය කියන භාණ්ඩේ කියන වෙලෙන්දා රුපියල් කීයකට මිලදී ගත්තොත්ද රුපියල් 15ක ලාභයක් තියාගන්න. 115ක ලාභයක් තියනවා කියලා නේ කිව්වේ. රුපියල් 100ට ගත්තොත් තමයි 15ක ලාභයක්. නමුත් ඇත්තටම භාණ්ඩය අරන් තියෙන්නේ 100ට නෙවෙයිනේ. ඇත්තටම එයා භාණ්ඩය අරන් තියෙන්නේ රුපියල් 500කට. එහෙනම් එයා විකුණන්න ඕනේ. හොඳයි සමහර කට්ටිය උත්තරේ ඇවිල්ලා තියෙනවා. සතුටුදායකයි. ඔන්න බලන්න ඕක කරන විදිය. මෙන්න මේකයි කරන්න ඕන විදිය. 100ට 15ක ලාභයක් තියනවා කියලා නේ කියන්නේ. 100ට ගත්තොත් තමයි 15ක ලාභයක්. නමුත් 100ට නෙවෙයිනේ යන්නේ අරන් තියෙන්නේ 500ටනේ අරන් තියෙන්නේ. ඔන්න බලන්නකෝ දැන් ওই ගාන කරන විදිය. හරි. වෙන්නේ මෙහෙමයි. වෙලෙන්ද භාණ්ඩේ ගන්නවා. ඒකට අපි කියනවා භාණ්ඩේ ගත් මිල එහෙම නැත්නම් වෙලෙන්ද කරන වියදම කියලා. ඉස්සෙල්ලාම වෙලෙන්ද භාණ්ඩේ ගන්නවා. එතකොට ගොඩ නැගෙන මිලට අපි කියනවා ගත්ත මිල කියලා. ඉන්පස්සේ වෙලෙන්ද උතන්ට සම්බන්ධ කරනවා ලාභයක්. එහෙම නේද? එයා වෙලෙන්ද සම්බන්ධ කරනවා උතන්ට ලාභයක්. ඉන්පස්සේ තමයි වෙලෙන්ද ඔය කියන භාණ්ඩේ විකුණන්නේ. ඕක තමයි චේන් එක. ඕක තමයි දාමය. වෙළඳාමේ යෙදෙන ක්‍රමය ඔන්න ඕක. භාණ්ඩයක් මිලදී ගන්නවා, ඉන්පස්සේ ඒකට ලාභයක් සම්බන්ධ කරනවා, ඉන්පස්සේ භාණ්ඩේ විකුණනවා. ඕකනේ වෙළඳාමේ යෙදෙන දාමය. මුලින්ම භාණ්ඩය ගේනවා. ඒ කියන්නේ මුලින්ම වෙළඳාමේ ඒ කියන්නේ භාණ්ඩයට යම්කිසි වියදමක් දරනවා වෙලෙන්දා. ඉන්පස්සේ එතනට ලාභය සම්බන්ධ කරනවා. ඉන්පස්සේ තමයි භාණ්ඩය අලෙවි කරන්නේ. එතකොට මෙන්න මේ 100ට 15ක ලාභ ප්‍රතිශතයක් ලබනවා කියන එකේ තේරුම මේ 115ක ලාභයක් ලබනවයි කියන එකේ තේරුම මොකක්ද? වෙලෙන්දා 100ට ගත්තොත් 15ක ලාභයක් තියෙනවා. වෙලෙන්ද භාණ්ඩේ රුපියල් 100කට ගත්තොත් 15ක ලාභයක් තියෙනවා කියන එක. ඕක තමයි ඇත්තටම 100ට 15ක් කියන එකේ තේරුම. එහෙම නේද? 100ට වෙලෙන්දා ඔය කියන භාණ්ඩය ගත්තොත් කඩේට ගෙනාවොත් 15ක ලාභයක් තියෙනවා කියන එක. හරිද? එහෙනම් රුපියල් 100ට කඩේට ওই භාණ්ඩේ ගෙනාවොත් වෙලෙන්දා ඔය කියන භාණ්ඩේ විකුණන්න ඕනේ කීයට? පුළුවන් නම් කියන්නකෝ බලන්න. 100ට කඩේට ඔය කියන භාණ්ඩේ ගෙනාවොත් වෙලෙන්දා විකුණන්න ඕනේ කීයට? අන්න විනුලක දැන් තේරෙන්න ඕනේ. 100ට ගෙනාවොත් තමයි 15ක ලාභේ. ඒකනේ 100ට 15 කිව්වේ. අර විමුක්ති ගණිතයේ ප්‍රශ්න පත්‍රයේට 100ට 50ක් ගන්නවා කියද්දි මම කිව්වේ 100ෙන් දුන්න ප්‍රශ්න පත්‍රයේට තමයි 50ක් කරන් තියෙන්නේ. එතකොට මෙතනත් 100ට 15ක ලාභයක්. 100ට ගත්තොත් තමයි 15ක ලාභයක් තියෙන්නේ. හරි නේද? එහෙමනම් 100ට කඩේට භාණ්ඩේ ගෙනාවොත් 15ක ලාභයක් තියලා වෙලෙන්ද ওই භාණ්ඩේ අලෙවි කරන්න ඕනේ කීයටද? 115. තේරුණාද? ඔය කතාව ලියාගත්තේ ළමයි රුපියල් 100ට ගෙනාවොත් කියලා. නමුත් ඇත්තටම භාණ්ඩේ රුපියල් 100ට නෙවෙයිනේ කඩේට ගේන්නේ. වෙලෙන්ද භාණ්ඩේ ගේන්නේ කීයටද? වෙලෙන්ද භාණ්ඩේ ගේන්නේ 100ටද? නැහැනේ. කඩේට වෙලෙන්ද ওই භාණ්ඩේ ගේන්නේ කීයටද? පුළුවන් නම් කියන්න බලන්න. වෙලෙන්දා භාණ්ඩය ගේන්නේ කඩේට. එහෙම නැත්නම් භාණ්ඩේ වෙලෙන්දාගේ ගැනුම් මිල, ගත්ත මිල කීයද? වෙලෙන්ද භාණ්ඩේ ගන්නේ කීයද? වෙලෙන්ද භාණ්ඩේ ගන්නේ කීයටද කඩේට? ඔව් රුපියල් 500ට. එහෙනම් වෙලෙන්ද කඩේට භාණ්ඩේ ගන්නේ රුපියල් 500ට. එහෙනම් භාණ්ඩේ ඇත්තටම ගැනුම් මිල වෙන්නේ කීයද? රුපියල් 500යි. තේරුණාද? 100ට අදාළව තමයි අර 15. 100ට 15 තමයි මේ පේලිය ලියාගත්තේ මම. ගත් මිලයි ලාභයයි විකුණුම් මිලයි. මේ අපි හිතුවේ රුපියල් 100ට භාණ්ඩේ කඩේට ගෙනාවොත් කියලා.
නමුත් ඇත්තටම වෙලෙන්ද කඩේට භාණ්ඩේ ගේන්නේ භාණ්ඩේ ගන්න වෙලෙන්ද 100ට නෙවෙයි 500ට. එහෙනම් කට්ටිය රුපියල් 500ට වෙලෙන්ද භාණ්ඩේ ගත්තොත් හරිද? අපෙන් අහන්නේ වෙලෙන්දා භාණ්ඩේ විකුණන්න ඕනේ කීයටද කියලා. වෙලෙන්ද භාණ්ඩේ විකුණන්න ඕනේ කීයටද කියලා. ඒ කියන්නේ විකුණුම් මිල මෙන්න මෙතනට අදාළ කාරණේ කොච්චරක්ද කියලා නේද අහන්නේ. ලාභය අහලා නැහැ. අහන්නේ විකුණුම් මිල කොච්චරක්ද කියලා. අපි දන්නවද විකුණුම් මිල? දන්නේ නැහැ ළමයි. එහෙනම් ඔන්න බලා ගන්න මම ක්‍රමයක් කියලා දෙනවා ඒක ගන්න. ගොඩක් කට්ටිය උත්තර දාලා තිබ්බා හරියේ උත්තර. ගන්න ක්‍රමයක් ඔන්න මම කියලා දෙනවා. එහෙනම් විකුණුම් මිල තමයි ප්‍රශ්නාර්ථය. එහෙම නේද? මේක නේද අපි හොයන්න ඕනේ. 500ට අදාළව විකුණුම් මිල කොච්චරක්ද කියන එක. අපි දන්නේ නැහැ. එහෙනම් අපි සෑම විටම මතකද යම් දෙයක් අපි නිශ්චිතව දන්නේ නැත්නම් මොකද කරේ කියලා. අපි ඒ සඳහා යොදාගත්ත මොකක්ද? අන්‍යත පදයක්. වීජීය සංකේතයක්. අන්න අපි දාගමු විකුණුම් මිල යටින් වීජීය සංකේතය. ඒක තමයි දැන් හොයන්න ඕනේ. දැන් හොඳ දෙයක් කියලා දෙන්නම්. පොඩි විශේෂ දෙයක් හොඳින් අහගන්න, තේරුම් ගන්න. මේක පොඩ්ඩක් අලුත් දෙයක් ඕගලන්ට. හරි. දැන් අපි මොකද කරන්නේ? අපි මේ ගැන වැඩිදුර කතා කරනවා අපේ 10 වෙනි පාඩමේදී. අපේ තියෙන සමානුපාත කියලා පාඩමක්. ඒ පාඩමේදී මේ ගැන වැඩිපුර කතා කරනවා අනුලෝම සමානුපාත පාඩමේ. දැනට මම පොඩි ක්‍රමයක් කියලා දෙන්නම්. මේ ක්‍රමේ මතක තියාගන්න. කොහොමද මේ x හොයන්නේ කියලා. හරි. අපි දැන් මොකද කරන්නේ? මෙතන තියෙනවා ළමයි ගත් මිල. අවස්ථා දෙකකදී ගත් මිල දීලා තියෙනවා 100ට හා 500 කියලා. විකුණුම් මිලත් අවස්ථා දෙකකදී දීලා තියෙනවා. විකුණුම් මිල එක අවස්ථාවකදී 115 අනිත් අවස්ථාවේ දන්නේ x. ඔය කියන අවස්ථා දෙක සලකලා ලාභය අපිට අවශ්‍ය නැහැ. ඒක අපිට හොයන්න දෙයක් නැහැ. අපිට ඕනේ විකුණුම් මිල හොයාගන්න. ලාභය හිතෙන් අමතක කරන්න. දැන් අපිට පුළුවන් ගණිතයේ මෙන්න මේ වගේ වැඩක් තියෙනවා කරන්න. ගණිතයේ තියෙනවා ළමයි ක්‍රමයක් හරස් ගුණිතය කියලා. හරිද? මොකක්ද? හරස් ගුණිතය කියලා. ඒ කිව්වේ අපිට මේ 500 හරස් 8ට ගුණ කරන්න පුළුවන් මෙන්න මෙහෙම. මේ 500 ගුණ කරන්න හරස් 8ට මෙන්න මෙයත් එක්ක. ඒක ටිකක් අලුත් දෙයක් වෙයි. ඒත් එක්කම මේ x ගුණ කරන්න හරස් 7ට මෙන්න මෙහෙම 100ක් එක්ක. මේ 100 එක x ගුණ කරන්න. මේකට අපි කියනවා ළමයි ගණිතේ හරස් ගුණිතය. ඇත්තටම මේක සමානුපාත වලින් තමයි හදන්නේ. මට දැනට කියන්න බෑ මේ පාඩම ඉදිරියේ තියෙන හින්දා දැනට මතක තියාගන්න මෙතනදී හරස් ගුණිතය යොදන්න කියන එක. x ගුණ කරන්න 100ත් එක්ක 500 ගුණ කරන්න 115ත් එක්ක. බලන්නකො මොකද වෙන්නේ කියලා. x ගුණ කරන්න 100ත් එක්ක 100 ගුණ කිරීම x. ඒත් එක්කම 500 ගුණ කරන්න 115ත් එක්ක. ඒන ගුණිත දෙක 100 ගුණ කරන්න x එක්ක 500 ගුණ කරන්න 115ත් එක්ක. ඒන ගුණිත දෙක මේන ගුණිතයත් සමාන කරන්න. මේ ක්‍රමයට අපි කියනවා සමානුපාත ක්‍රමය කියලා. සමානුපාත ක්‍රමය කියලා. එහෙම නැත්නම් මේවා සමානුපාත බැවි. මේ ඇවිල්ලා සමානුපාත ක්‍රමයක්. හරි මේ ගැන වැඩිදුර අපි 10 වෙනි පාඩමේදී තවදුරටත් කතා කරනවා. දැනට ඔයගලන්ට තියෙන මතක් කරන්න මෙච්චරයි. හරස් ගුණිතය යොදන්න ඒන ගුණිත දෙක එකිනෙකට සමාන කරන්න. දැන් කාට හරි පුළුවන්ද කියන්න 100 ගුණ කිරීම x කියන්නේ 100යි x සමානයි. මේක ගුණ කරන්න එපා ළමයි ඔහොමම තියන්න. ගුණ කරන්න මහන්සි වෙන්න එපා. පොඩි දෙයක් මං කියන්න. ඔක ඔහොමම තියන්නකෝ. කාට හරි පුළුවන්ද කියන්න ඇත්තටම මේ ඇවිල්ලා තියෙන්නේ මොකද්ද කියලා. මේක ඔයගොල්ලෝ දැනට දන්න දෙයක්. මේ ඇවිල්ලා තියෙන්නේ මොකද්ද කියලා කාට හරි කියන්න පුළුවන්. 100යි x සමානයි 500 ගුණ කිරීම 115ට. කාට හරි පුළුවන්ද මේ ඇවිල්ලා තියෙන්නේ මොකද්ද කියන්න. very good. ගොඩක් කට්ටියට මතක් වුණා. යසුරු හොඳයි. හොඳයි very good. කට්ටියට මතක් වුණා. සමාන ලකුණක් සහිත අන්‍යාත පදයක් සහිත සම්බන්ධතා මොනවා කියලාද කිව්වේ අපි ඕවලට. සමාන ලකුණක් සහිත අන්‍යාතයක් සහිත සම්බන්ධතා. very good. මේවට අපි කියනවා මොකක් කියලාද? සමීකරණ කියලා. මේ ඇවිල්ලා තියෙන්නේ සමීකරණය. දැන් අපිට තියෙන්නේ මොකක් කරන්නද? ඔය සමීකරණය විසඳ ගන්න. ඔච්චරයි. හරස් ගුණිත දැම්ම සමාන කරගත්තා. සමීකරණය විසඳුවා. එහෙනම් කොහොමද x තනි කරන්නේ? මතකද දැන් 100 පන්නන්න ඕනේ මෙතනින්. 100 x එක බැඳීමක් කියනවා මොන බැඳීමකද? ගුණ කිරීමේ බැඳීමක. එහෙනම් ඒ ගුණ කිරීමේ බැඳීම එලවන්නේ කොහොමද? එයාගේ විරුද්ධවාදිය උතන්ට ගේන්න ඕනේ. හතේ පටන් ඔන්න සමීකරණ විසඳගෙන ආවිල්ලා තියෙනවා අපි කොහොමද x තනි කරන්නේ? 100 එලවන්න ඕනේ. එහෙනම් ගුණ කිරීමේ බැඳීම නැති කරන්න මොන බැඳීමක්ද ගේන්න ඕනේ?
බෙදීමක් දෙන්න ඕනේ. එහෙනම් බෙදීම 100ක් දාමු. එහෙනම් අනිත් පැත්තටත් බෙදීම 100ක් දාමු. 100 කැපිලා යාවි. එහෙනම් x තනි වුණා. උඩයි යටයි ඔන්න කපන්න පුළුවන්. ඒකයි මම ඉතුරු කරන්න කිව්වේ ಗುಣ කරන්නේ නැතුව. බිංදු දෙකකට බිංදු දෙකක් කැපෙනවා. එහෙනම් ඉතුරු වෙන්නේ 5 ගුණ කිරීම 115. පැත්තක 5 115 ගුණ කරලා බලන්න. ඒවි අපිට 575ක් කියලා. 575ක් කියලා. මේ ඉන්නේ රුපියල් මොකද x කියන්නේ විකුණුම් මිල. මෙන්න භාණ්ඩයේ විකුණුම් මිල. මේක ටිකක් අලුත් දෙයක්, අමුතු දෙයක්. හිතා ගන්න බැරුව ඇති සමහරක් විට කට්ටියට කලබල වෙන්න එපා. ඕක අලුත් දෙයක් ඕගොල්ලෝ ඉගෙන ගත්තේ. එහෙනම් මේ ආවේ භාණ්ඩයේ විකුණුම් මිල රුපියල් 575. ඕගොල්ලෝ ඕක හිතෙනුත් ගත්තා. හැබැයි මේ හිතෙන් ගන්න වැඩේ හැමතිස්සෙම කරන්න බැහැනේ. ඕගොල්ලෝ 100ට අදාළව 15යි 500ට අදාළව ටක් ගාලා හිතෙන් ඇදුවා. ඒ කියන්නේ මේ කරේ ඕගොල්ලෝ තුල්‍ය අනුපාත. අනුපාත සමාන කරා. ඒකම තමයි යන්නේ මාත් කරේ. 100ට අදාළව මෙච්චරක් නම් 500ට අදාළව කොච්චරක්ද කියලා බැලුවා. ඒක තමයි මාත් කරේ. ඒක තමයි මේ අනුපාත සමාන කිරීමක්. ඒක තමයි මේ සමානුපාත කියලා මම කිව්වේ. අනුපාත දෙක සමාන කරගත්තා. මේ තුල්‍ය අනුපාතය ඇත්තටම. හරි. අමුතු දෙයක් විදියට ඔයගලන්ට හිතෙන්න පුළුවන්. නමුත් මේක කරද්දී ඔයගලන්ට තවදුරටත් පැහැදිලි වෙයි. මම අමතර ප්‍රශ්නයක් ඇහුවොත් එහෙනම් මේ ඇවිල්ලා 575 කියන්නේ භාණ්ඩේ විකුණුම් මිලනේ. වෙලෙන්දගේ ලාභය කොච්චරද? පුළුවන් ද ටක් ගාලා කියන්න. වෙලෙන්දගේ ලාභය කොච්චරද? හරි. ඔන්න දැන් විමුක්ති රාජනම් වැඩේ පුළුවන් වෙලා තියෙනවා. සුබෝධ හොඳට හිතන්න. විනුලා කාණ දැන් වැඩේ පැහැදිලි වෙලා තියෙනවා. very good. බවන්ත හොඳයි. විනුරි හොඳයි. දැන් කට්ටියට වැඩේ පැහැදිලි වෙලා තියෙනවා. හොඳට හිතන්න සුබෝධ හොඳට හිතන්න. හරි. දැන් තේරුණා. එහෙනම් මොකද හිතන්නේ? 500ට අරගත්තේ වික්කේ අන්තිමට 575ට. කොච්චර ලාභයක්ද? රුපියල් 75ක ලාභය. රුපියල් 75ක ලාභය. ඕක තමයි නමයි කතාව. 아무තු දෙයක් උනේ මෙතන මේ දාපු හරස් ගුණිතේ තමයි. ටිකක් විතර ඔළුවට අපැහැදිලි වගේ මොකද්ද මෙයා මේ කරේ වගේ හැංගෙනම ඇති. තව එකක් බලමු. ටක් ගාලා මේක දාගන්නකො. කලබල වෙන්න එපා. මෙන්න මේක තමයි ක්‍රමේ. වෙන ක්‍රමයකුත් ඕගලන්ට ඉස්කෝලේ ටීචර් කියලා දෙවි. සමහරක් විට කරලාද දන්නේ මේ පාඩම සමහරක් ඉස්කෝලවල වල. හරි. හැබැයි මතක තියාගන්න මේ ක්‍රමයේ යටතේ ඕනෑම ගැටලුවක් කරන්න පුළුවන්. ඒ නිසා මම හැමතිස්සෙම ඔයගලන්ට කියනවා මම ඔයගොල්ලොත් එක්ක කරන්නේ එක ගැටලුවක් මේ විදිහට කරන්න, තව ගැටලුවක් තව විදිහකට කරන්න. එහෙම ක්‍රමයක් මම කවදාවත් කියලා දෙන්නේ නැහැ. හරි. මේක කරන්න පුළුවන් මේ ක්‍රමයේ යටතේ ඕනෑම ගැටලුවක්. ඒ නිසා මම කැමතියි ඔයගොල්ලෝ මේක ඔළුවේ දාගන්නවා නම්. මීට වඩා සරල ක්‍රමයක් ඉස්කෝලේ ටීචර් කියලා දෙයි. හැබැයි ඒ ක්‍රමයේ යටතේ ඔයගලන්ට කරන්න පුළුවන් සමහරක් ගණන් විතරයි. ඔක්කොම ගැටලු ඒ ක්‍රමයට කරන්න බෑ. ඕනෑම ගැටලුවක් මේ ක්‍රමයට කරන්න පුළුවන්. ඒ නිසා චුට්ටක් ටිකක් අමුතු වුණත් ඔළුවට දාගන්න උත්සාහ කරමු මේ ක්‍රමය. හරිද? මේක කරන්න පුළුවන් අනිවාර්යයෙන්. ඒ නිසා බය වෙන්න එපා. ටක්කල දාමු. මගේ ඊළඟ උදාහරණය බලමු එහෙමනම්. හිතන්න මෙහෙම වෙලෙන්දෙක් සියයට 10ක ලාභ ප්‍රතිශතයක් තබාගෙන එක්තරා භාණ්ඩයක් රුපියල් 3300කට විකුණයි නම් ඔහු එම භාණ්ඩය ගත් මිල සොයන්න හරි ඔන්න දැන් මේ ගැටලුවේ හරි
හොඳට හිතන්න බලන්න මොකද්ද තියෙන විශේෂත්වය කියලා. මොකද්ද මේකේ දීලා තියෙන්නේ? පළවෙනි කතාව ප්‍රතිශතය දීලා තියෙනවා. එතනින් අපිට ලොකු තේරුමක් ගන්න පුළුවන්. මෙතනින් අපිට ලොකු තේරුමක් ගන්න පුළුවන්. 10%ක ලාභ ප්‍රතිශතයක් තියාගෙන තමයි වැඩේ වෙන්නේ. 10%ක ලාභ ප්‍රතිශතයක්. ඒ කියන්නේ එයා භාණ්ඩේ ගත්තොත් රුපියල් 100කට 10ක ලාභයක් තියාගෙන තමයි අලෙවි කරන්නේ විකුණන්නේ. ඒකනේ ඔකේ තේරුම. එහෙමනම් කලින් වගේම අපි දැන් හිතමු. අපි වෙළඳාම සිද්ධ වෙන ආකාරය දාමය කොහොමද චේන් එක කොයි වගේද? වෙළඳ ඉස්සෙල්ලාම භාණ්ඩේ ගන්නවා, ගත් මිලක් තියෙනවා. ඉන්පස්සේ එතට ලාභයක් සම්බන්ධ කරනවා. ඉන්පස්සේ තමයි වෙළඳ භාණ්ඩේ විකුණන්නේ. ඒකනේ චේන් එක. එහෙනම් අපි මේ ප්‍රතිශතය තුලින් කියවන දේ මුලින්ම ගන්න ඕනි. 100ට අදාළව කියන දේ මුලින්ම ගන්න ඕනි. එහෙනම් වෙළෙන්දෙක් රුපියල් 100කට භාණ්ඩේ මිලදී ගත්තොත් 10ක ලාභයක් තියාගෙන තමයි අලෙවි කරන්නේ. එහෙම නේද? එහෙනම් ඔය කියන භාණ්ඩේ විකුණනවා ඇත්තේ කීයට වෙන්න ඕනේද? අන්න කට්ටියට තේරුණා දැන්. විකුණන්න ඕනි කොච්චරකටද? 100ට 10ක ලාභයක් තියාගෙනයි විකුණන්නේ. එහෙනම් 100ට ගත්තොත් 10ක ලාභයක් තියාගෙන තමයි විකුණන්න ඕන. එහෙනම් විකුණන්නේ යා කීයටද? රුපියල් 110ට. ළමයි එතකොට මේ කතාව කිව්වේ රුපියල් 100ට ගත්තොත් කියලා. ඇයි මේ 100ටම ගත්තේ? ඉතින් ප්‍රතිශතය කියන්නේ අනේ 100ට 10යි කියලානේ. ප්‍රතිශතයෙන් අදහස් කරන්නේ 100ට 10යි කියන එකනේ. හරිද? ඒ නිසා තමයි රුපියල් 100කට අදාළව ওই ගාණ මුලින්ම ලියාගත්තේ. නමුත් ඇත්ත කතාව සිද්ධ වෙන්නේ වෙලෙන්ද රුපියල් 100ට අරගෙන නෙවෙයිනේ. අපි දන්නේ නැහැ ඇත්තට මෙයා මිලදී අරන් තියෙන්නේ කීයද කියලා. එතකොට දැන් අපේ කට්ටිය කල්පනා කරනවා ඇයි ඉතින් මේ දීලා තියෙන්නේ 3300යි කියලා දීලා තියෙන්නේ. වෙලෙන්ද ඒක තමයි ගත්ත මිල. එහෙමද? මොකද ඔයගොල්ලෝ හිතන්නේ 3300යි කියලා ඔය දීලා තියෙන ගැටලුවේ වෙලෙන්ද ඔය කියන භාණ්ඩේ ගත්ත මිලද? හොඳට හිතන්න බලන්න. වෙලෙන්ද ඔය කියන භාණ්ඩේ ගත්ත මිලද ඇත්තටම රුපියල් 3300යි කියලා දීලා තිබ්බේ? නෑ ළමයි. ඒක භාණ්ඩේ ගත්ත මිල නෙවෙයි. අන්න හරි. කට්ටියට තේරුණා. ඒක අපේ භාණ්ඩේ ගත්ත මිල නෙවෙයි. 3300යි කියලා දීලා තියෙන්නේ ගත්ත මිල නෙවෙයි ළමයි. හොඳට කියවන්නකෝ. ලාභ ප්‍රතිශතයක් තබාගෙන එක්තරා භාණ්ඩයක් රුපියල් 3300කට විකුණයි නම් එතකොට ওই 3300යි කියලා දීලා තියෙන්නේ මොන මිලද? භාණ්ඩේ ගත් මිලද? ගත් මිලට අදාළගේද? නැහැ ළමයි. ඒ දීලා තිබ්බේ මොකක්ද? විකුණුම් මිල. ඒ දීලා තියෙන්නේ විකුණුම් මිල. විකුණුම් මිල තමයි 3300. එහෙනම් ඔය 3300 ගැලපෙන්නේ 100ට 15ද 10ට 15ද 110ට 15ද? කොතනට අදාළවද ඔය 3300 ගැලපෙන්නේ? කොතනට 15ද එන්න ඕන? 100ට 15ද? නැහැ. ඒක ගත් මිලනේ. 10ට අදාළවද? නෑ ඒක ලාභයනේ. ඒකත් නෙවෙයි. 110ට අදාළයි. ඒ මොකද? ඒක විකුණුම් මිල. එහෙනම් 3300 ගැලපෙන්නේ ළමයි දැන් මෙන්න මෙතනට. ඉස්සෙල්ලා ගත් මිල දුන්නා. ඉස්සෙල්ලා ගත් මිල අහලා විකුණුම් මිලයි අපෙන් ඇහුවේ. ගත් මිල දීලා විකුණුම් මිලයි. දැන් විකුණුම් මිල දීලා අපේ ප්‍රශ්නාර්ථය මොකක්ද ළමයි? කවුරු හොයන එකද? ගත් මිල හොයන එක. එහෙනම් අපේ අන්‍යාතය අපි නොදන්නා පදේ දාගන්න ඕනේ කොතනට අදාළවද? ගත් මිලට අදාළව. එතනින් එච්චරයි. ඔන්න ඔච්චරයි කරගන්න තියෙන්නේ. උතනින් එහාට අපේ කලින් කතාවම තමයි ඉතින්. කලින් කරපු වැඩේම තමයි ඉතින්. හරස් ගුණිතේ. එහෙනම් ගත් මිල සහ විකුණුම් මිල අතර අනුපාත දෙක සමාන කිරීමක් තමයි ඇත්තටම මේ කරන්නේ. එහෙනම් හරස් ගුණිතේ දානවා කියලා කරන්නේ ඔන්න ඔය වැඩේ. එහෙනම් x ගුණ වෙනවා මේ පැත්තට. මේක ගුණ වෙනවා මෙන්න මේ පැත්තට. ලාභේ වැදගත් නෑ අපිට දැන්. අපිට අවශ්‍ය ගත් මිල හා විකුණුම් මිල අතර සම්බන්ධය විතරයි. එහෙනම් x ගුණ වෙනවා 110ත් එක්ක 100 ගුණ වෙනවා 3300ත් එක්ක. එහෙමනම් ඔය ගුණිත දෙක සමාන කරනවා. ඔය එන ගුණිත දෙක සමාන කරනවා. ඔන්න සමානුපාත කිරීම. එච්චරයි. දැන් ඉතින් ඔක විසඳමු. x ගුණ කිරීම 110 කියන්නේ 110යි x. මේක ගුණ කරන්න මහන්සි වෙන්න ඕනේ නෑ. ඔහොමම තියමු. එහෙනම් x තනි කරන්න දෙපැත්තම 110න් බෙදමු. එහෙනම් කැපිල්ලක් දාමු. x සමානයි. මට හිතෙනවා බිඳුවට බිඳුවක් කපලා දාන්න මෙතනින් 11 වරක් 1යි
330 11න් බෙදුවොත් 33ට 3යි 0.30යි. 11 සරක් 1යි 330 11න් කැපුවොත් 30යි. 30 ගුණ කිරීම 100 කියන්නේ 30 පිටිපස්සට බිංදු දෙකක් එනවා. එහෙමනම් මෙන්න x වල වටිනාකම. x කියන්නේ භාණ්ඩයේ ගත් මිල. එහෙනම් භාණ්ඩයේ ගත් මිල වෙන්නේ මොකක්ද? රුපියල් 3000යි. භාණ්ඩයේ මිලදී අරන් තියෙන්නේ කීයටද? වෙලෙන්දා රුපියල් 3000ට. 3000ට ගත්ත භාණ්ඩයේ තමයි වෙලෙන්දා විකුණලා තියෙන්නේ කීයටද? 3300ට. එහෙනම් සුබෝධ කොච්චරක් ලාභද? 3000ට ගත්ත භාණ්ඩයේ තමයි 3300ට විකුණලා දෙන්නේ. එහෙනම් අපේ ළමයි කොච්චරක් ලාභද? 3000ට ගත්ත භාණ්ඩේ 3300ට විකුණලා තියෙන්නේ. එහෙනම් කොච්චරක් ලාභද? ඔය කියන වෙළඳාමේ රුපියල් 300ක් ලාභයි. ඕක තමයි ක්‍රමය. ඔන්න ඔච්චරයි යන්නේ කරන්න තියෙන්නේ. පොඩි කාරණයක් තියෙනවා. හරි. තගලොන්න මේ කාරණේ දාගමු. ඉක්මන් කරන්න. ඔන්න අද අපි අමාරු කොටස කරගත්තා ඇත්තටම. දැන් මේ ක්‍රමේ හරි ගස්ස ගත්තොත් ඕනම ගැටලුවක් මේ ක්‍රමෙන් ලියා ගන්න පුළුවන් ඉතින්. කොහොමද අපි ලාභයක් හොයන්නේ? කොහොමද අපි අලාභයක් හොයන්නේ? හරි. ඒත් එක්කම අපි කොහොමද ලාභයේ ප්‍රතිශතය ගණනය කරන්නේ? කොහොමද අපි අලාභයේ ප්‍රතිශතය ගණනය කරන්නේ? ඒත් එක්කම ලාභ ප්‍රතිශතයක් හෝ අලාභ ප්‍රතිශතයක් දුන්නොත් ඔය කියන වෙලෙන්දාගේ භාණ්ඩයේ ගත් මිල එහෙම නැත්නම් භාණ්ඩයේ විකුණුම් මිල කෙසේද ගණනය කරන්නේ කියලා. තව වැඩ කොටසක් තියෙනවා මේ යටතේ. ඉන්පස්සේ අපි කතා කරනවා ලබන සතියේ ඩිස්කවුන්ට් එක ගැන. ඒ කියන්නේ වට්ටම් අහලා ඇති කට්ටිය වට්ටම් පිළිබඳව. වට්ටම් සහිත. දැන් මේ ඇවිල්ලා කතා කරන්නේ වට්ටම් නැහැ. මේ වෙලදාමේ වට්ටමක් නැහැ. වට්ටම් රහිත වෙලදාම. ලබන සතිය අපි කතා කරනවා වට්ටම් සහිත වෙලදාම. පොඩි වෙනසක් තියෙනවා එතකොට. ඊට අමතරව තව අපි කතා කරනවා කොමිස් පිළිබඳව. කොමිස් පිළිබඳව. ඒක තමයි අපිට ලබන සතියේ කතා කරන්න තියෙන. ඒ ඕනෑම ගැටලුවක් මේ මම කියලා දුන්න හරස් ගුණිතේ යොදාගෙන. එහෙම නැත්නම් අර කිව්ව සමානුපාත ක්‍රමයේ යොදාගෙන කරන්න පුළුවන්. ලබන සතියේ මේ වැඩේ අවසන් වෙවි. බරපතල කොටසක් ලබන සතිය තුළ අපිට කරන්න තියෙනවා. ඒ නිසා නැති කරගන්න එපා ලබන සතියේ පාඩම. ඒ නිසා අනිවාර්යයෙන් ලබන සතියේ සම්බන්ධ වෙන්න. වැඩ ටික මෙච්චරයි කරන්න ඕනේ. 4.2 අභ්‍යාස මාලාව තුළ ගැටලු 5ක් වෙනකම් කරන්න. 4.2 පස්වෙනි ගැටලුව දක්වා කරන්න. හෝම්වර්ක් එක 4.2 අභ්‍යාස මාලාවේ පස්වෙනි ගැටලුව වෙනකම් කරන්න. වැඩ ටිකක් තියෙනවා ඒකේ කරන්න. ටියුට් එකේ දැනට මම මුකුත් දෙන්නේ නැහැ කරන්න. 4.2 පස්වෙනි ගැටලුව වෙනකම් කරන්න. ඒව ටික අත්‍යවශ්‍යයි. ඒ ටික සාකච්ඡා කිරීම අත්‍යවශ්‍යයි. ඒ නිසා ඒ වැඩ කටයුතු ටික කරන්න පුළුවන් නම් හෙට අනිද්දාම වැඩ ටික ඉවර කරගන්න. හරිද? ඔන්න එහෙමනම් දෙවෙනි සතිය පෙබරවාරි මාසයේ වෙනම අවසන් වෙනවා. ලබන සතියේ උපරිම උත්සාහය දරමු මේ වැඩේ කරන්න. මම බලාපොරොත්තු වෙනවා. මම හිතනවා අද දවසේ මට පුළුවන් වුණා යම් කිසි දෙයක් ඕගලන්ට කරවන්න. හරි. මම හිතන්නේ මට 100ක් සාර්ථක වෙන්න පුළුවන් වුණා කියලා 75ක් හරි. මම හිතනවා කට්ටියට පළවෙනි වටේදී තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නැහැ. හරි. දෙවෙනි වටේදී බලමු. ඒ කියන්නේ ලබන සතියේදී බලමු කොහොම හරි යම් අඩුපාඩුවක් ප්‍රශ්න ආවන ලබන සතියෙන් ඔක විසඳගන්න. හරි. එහෙමනම් ආයිබන් ඔක්කොමලට. හරි. පරිස්සමෙන් ඉන්න හොදාම වගේ බුදුසන්නයි ඔක්කොමලට. සුබ රාත්‍රියක් එහෙමනම්.